ඔබ සන්ධ්‍යාවක් සියලු දෙනාටම දෙනෙක් ජොයින් වෙලා ඉන්නවා මම හිතන්නේ තව කට්ටිය ජොයින් වෙයි. හැබැයි එයාලා ජොයින් වෙනකන් අපි පටන් ගමු. මොකද සෙෂන් එක පැයක් විතර යනවා. එතකොට අනිත් අයට ටිකක් රෑ වෙනවනේ මේක ඉවර කරන්න. ඒක නිසා අපි පටන් ගමු. දැන් සයිබර් සේෆ්ටි ෆොර් කිඩ්ස් අපි කතා කරන්න හිතුවේ ගුරුවරියක් විදියටත් කවුන්සලර් කෙනෙක් විදියටත් මට දෙමව්පියෝ අරන් එන ගැටලු එන්නම වැඩි වෙනවා. එතකොට එකක් දෙමව්පියන්ගේ නොදැනුවත්භාවය මේ පිළිබඳව අපි කොහොමද හැන්ඩල් කරන්නේ මොනවද මෙතන වෙන්නේ? එහෙම නැත්නම් සමහරව ඇත්තටම නොසලකා හැරලා තියෙනවා දරුවන්. ඊට පස්සේ මේ ප්‍රශ්නේ ඔඩු දුවලා අන්තිම මොහොතේ බේරගන්න බැරි තත්ත්වයට යන්න පුළුවන්. නැත්නම් විශාල ගැටලු මතුවෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන දෙමව්පියන් දැනුවත් කරලා කොහොමද අපි දරුවන්ව මේකෙන් බේරගන්නේ? මොනවද කරන්න පුළුවන් කොහොමද අපි අ, මේ තාක්ෂණය නිවැරදි විදිහට භාවිතා කරන්නේ කියන එක ගැන කතා කරන්න තමයි අපි අද මේ ෆ්‍රී සෙෂන් එක දැම්මේ. සමාධිනිය වෙනුවෙන් දරුවෝ රැක ගැනීම අපි හැමෝගෙම වගකීමක්. ඒ වගේම දරුවට රැකවරණය ලබා දීම දෙමව්පියන්ගේ පළවෙනි වගකීමක් වෙනවා. දරුවට තේරෙන්නේ නැහැ වෙන්නේ මොකක්ද කියන එක ඒගොල්ලන් සමහර විට වැලි වලට ගහගෙන යන්න පුළුවන්. නමුත් අපි දැනගන්න ඕනේ කොහොමද අපි දරුවව බවුන්ඩරි එකක් දාලා කොහොමද සේෆ්ටි සෝන් එකක තියාගන්නේ. ඒකට ටිකක් තරුණ දරුවෝ ඉන්නේ මේක ටිකක් අමාරු වැඩක් වෙන්න පුළුවන් දෙමව්පියන්ට. අනිත් දේ තමයි මට කියන්න ඕනේ මේක දරුවන්ට තියෙන සෙෂන් එකක් නෙමෙයි. මේ සෙෂන් එක තියෙන්නේ දෙමව්පියන්ට. ඉතින් දරුවෝ ජොයින් වෙලා ඉන්නවනම් ඒගොල්ලන් අයින් වෙන්න ඕනේ. දෙමව්පියන් ජොයින් කරන්න මේ සැසිය තියෙන්නේ අපි දෙමව්පියන් දැනුවත් කිරීම සඳහා. ඒතර මෙතනදී අපි කතා කරනවා සයිබර් ත්‍රෙට්ස් මොනවද? එතකොට අපි එහෙම ප්‍රශ්නයකට මුහුණ දුන්නොත් කොහොමද අපි report කරන්නේ? කාටද report කරන්නේ ලංකාවේ? මොකක්ද තියෙන procedure එක? ඊට පස්සේ අපි කතා කරනවා කොහොමද ඵලදායී විදියට මේ ඔන්ලයින් තියෙන facilities පාවිච්චි කරන්න කියන එක. අන්තිමට අපි question and answer session එකකට යනවා. එතනදී ඔයගලන්ට තියෙන ගැටලු ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් අපි session එක යන වෙලාවේ ගැටලු ආවොත් ඔයගලන්ට chat එකට දාන්න පුළුවන් තියෙන ප්‍රශ්න සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි දාන්න පුළුවන්. දැන් කාට හරි ඉංග්‍රීසි translation එකක් අවශ්‍ය නම් කියන්නේ අපි සතිය පවත්වන්නේ සිංහලෙන්. නමුත් අවශ්‍ය අවස්ථාවල ඉංග්‍රීසියෙන් explain කරන්න පුළුවන්. මම අඳුනලා දෙන්න කැමති අද අපේ guest speaker සදුපමා විදුපති. ඇය create cyber safety for her කියන organisation එකේ සභාපතිනි විදියට වැඩ කරනවා. ඇයට මේ ගැන ගොඩක් අත්දැකීම් තියෙනවා. ඇය ලංකාව පුරා පාසල්වල දැනුවත් කිරීමේ වැඩසටහන් පවත්වනවා දරුවෝ වෙනුවෙන්. අපි කතා කළ අයට මේ ෆ්‍රී සෙෂන් එක අපිට කරලා දෙන්න දරුවෝ වෙනුවෙන් අපි ඔන්ලයින් අපිට ගොඩක් පේරන්ට්ස් අපිට ජොයින් වෙන්න පුළුවන්. අපි මේ රෑ වෙලාව දැම්මෙත් පේරන්ට්ස් ටිකක් ෆ්‍රී නිසා මේකේ රෙකෝඩින් පුත් යනවා. ඒකට අවශ්‍ය කෙනෙක්ට පස්සේ දෙන්නත් පුළුවන් හැකියාව තියෙනවා. මම ආරාධනා කරනවා සදුපමාට අපේ මේ සැසිය ආරම්භ කරන ලෙස. බොහොම ස්තුතියි. මට දැනගන්න පුළුවන් මාව හොඳින් ඇහෙනවා සහ පේනවාද කියලා? ඔව් හොඳින් පේනවා සහ ඇහෙනවා. හරි thank you. මම සෙෂන් එක අද මේ පැයක සෙෂන් එක මගේ ස්ලයිඩ්ස් ප්‍රසන්ටේෂන් එකක් එක්ක යන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම ස්ලයිඩ්ස් ටික ෂෙයා කරලම සෙෂන් එක පටන් ගන්නම් වැඩි වෙලාවක් ගන්න නැතුව.
හරි අපිට හරි පෙනෙනවා. හරි thank you. හරි සෙෂන් එක පටන් ගන්න කලින් මමත් පොඩි දැනුවත් කිරීමක් කරගෙන යන්නම් මම කවුද කියන එක සහ අපි මේ අපේ ඕගනයිසේෂන් එක හරහා වෙන්නේ මොන වගේ සේවාවක්ද කියන එක ගැන. එතකොට මම සාමි සඳුකමා දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ නීති පීඨයේ 3 වන වසර අන්ඩර් ග්‍රැජුවේට් කෙනෙක් විදිහට අධ්‍යාපනය හදාගෙන ඉන්නවා. එතකොට මම සහ තවත් මගේ විශ්වවිද්‍යාලයේ අපි විද්‍යාර්ථියෝ කීප දෙනෙක් එකතු වෙලා තමයි මේ ඕගනයිසේෂන් එක හදන්නේ. අපිට අපේ පැත්තෙන් ඇත්තටම එන උවමනාවක් එක්කලා අපි දකිනවා සමාජයේ මේ වගේ ප්‍රශ්න නිරන්තරයෙන් සිද්ධ වෙනවා. මේක සමාජය කිව්වට ඇත්තටම සමහරලාට අර අපේ යාළුවෝ අතරේ අපෙන් බාල ඉස්කෝලේ යන වයසවල නංගිලා මල්ලිලාට පවා මේක අර ඉමර්ජින් ත්‍රෙට් එකක් බවට පත් වීගෙන එන කාලෙක තමයි අපි හිතන්නේ අපෙන් අපි ඉගෙන ගත්තා අපි අපේ ජීවිතය හැඩගස්ස ගත්තා හරි හැබැයි අපිට මෙතනින් එහාට සමාජයේ වගකීමක් තියනවා නේද මේ වෙනුවෙන් දෙයක් කරන්න කියන ඒ අභිප්‍රායෙන් තමයි අපි මේ ඕගනයිසේෂන් එක පටන් ගන්නෙ. එතකොට අපි ඕගනයිසේෂන් එකක් විදියට මේ වෙනකොට විවිධ දේවල් කරගෙන යමින් ඉන්නවා අපි අපෙන් ඩොකියුමෙන්ටරි ෆිල්ම් එකක් නිර්මාණය කරනවා එතනින් එහාට මේ සයිබර් ප්‍රශ්න වෙන වික්ටිම්ස්ලට ෆ්‍රී ඇඩ්වයිසරි සර්විසස් දෙනවා ඔයගොල්ලන්ට මේ ස්ක්‍රීන් එකේ පේනවා වගේ විවිධ පාසල් වලට ගිහිල්ලා විශේෂයෙන්ම කොළඹ කෑගල්ල රත්නපුර සහ එතනින් එහාට අපිට එතනින් ඈත පැති වලට අම්පාර වගේ දිස්ත්‍රික්ක වලටත් සෙෂන් කරන්න මට මේක කියන්න ඕනේ ඇත්තටම දැන් මෙතනින් එහාට මේ පැයක් තිස්සේ දිගහැරෙන මගේ මේ සෙෂන් එක ඕගනයිසේෂන් එකක් විදියට අපි විශේෂයෙන්ම අන්ඩර් ග්‍රැජුවේට්ස්ලා විදියට සහ ඕගනයිසේෂන් එකක් විදියට මේ සයිබර් ප්‍රශ්න ගැන අපි එකතු කරගත්තු දැනුම සහ එතනින් එහාට ගිහිල්ලා ඉස්කෝලවල වලට යනකොට ළමයි ඒගොල්ලෝගේ ප්‍රශ්න ගොඩාක් දුරට අපිත් එක්ක ෂෙයා කරගන්නවා. එතකොට දැන් මම ඉස්කෝලෙන් අවුට් වෙලා ලොකු කාලයක් නෑ අවුරුදු 5ක් වගේ කාලයක් තියෙන. හැබැයි අපි ඉස්කෝලේ යන කාලේ අපි දැක්කට වඩා සමහරවිට අපි හිතුවේවත් නැති අදාහ ගන්නවත් බැරි තරමේ ප්‍රශ්න විශේෂයෙන්ම මේ ෆෝන් සහ සයිබර් ස්පේස් එක මුල් කරගෙන සිද්ධ වෙනවා කියන එක අපිට අද වෙනකොට නිරන්තරයෙන් දකින්න අහන්න හම්බෙලා තියෙනවා අපි මේ ස්කූල්ස් වලට ඉස්සරගෙන යනත් එක්ක. එතකොට අන්න ඒ සියලු දේවල් එකතු කරලා තමයි පේරන්ටල් ගයිඩන්ස් එකක් විදිහට කොහොමද අපි හරි විදිහට මේ සෝෂල් මීඩියා සහ සයිබර් ස්පේස් එක දරුවන්ට පාවිච්චි කරන්න දෙන්නේ කියන එක ගැන මේ සෙෂන් එක කරගෙන යනවා. අපි මුලින්ම දැන් අපි සයිබර් ක්‍රයිම්ස් සයිබර් ඔෆෙන්සස් කියලා කතා කරනවා. මුලින්ම අපි බැලුවොත් මොකක්ද මේ සයිබර් අපරාධයක් කියන්නේ කියලා සරලවම ගත්තොත් මේ ස්ක්‍රීන් එකේ තියෙන වගේ ඔන්ලයින් සම්බන්ධ වෙන්න පුළුවන් මොකක්ම හරි ඩිවයිස් එකක් පාවිච්චි කරලා ෆෝන් එක වෙන්න පුළුවන් කම්පියුටර් එක වෙන්න පුළුවන් ලැප්ටොප් එක වෙන්න පුළුවන් සමහරවිට අර ස්මාර්ට් අපි දන්නා ස්මාර්ට් වොචස් වෙන්න පුළුවන් මේ ඕනෙම ඩිවයිස් එකකින් තව කෙනෙකුට කරන ලිංගික මානසික ආර්ථික සහ වෙනත් ඕනෙම ආකාරයක වැරද්දක් ඔෆෙන්ස් එකක් ඇක්ට් එකක් සයිබර් ඔෆෙන්ස් එකක් කියලා කියනවා. එතකොට ඒක සමහර වෙලාවල් වලට මේ අර අපි හිතන්නේ නැති මානසික බලපෑමක් පවා වෙන්න පුළුවන්. එතකොට අපි ඇයි මේ සයිබර් ක්‍රයිම්ස් ගැන කතා කරන්න ඕනේ? දෙමව්පියෝ විදිහට ඇයි සයිබර් ක්‍රයිම්ස් ගැන දැනුවත් වෙන්න ඕනේ? මේක ගැන කතා කළොත් දැන් ලෝකේ චයිල්ඩ් ලයිට් කියන ඕගනයිසේෂන් එකෙන් කරපු සමීක්ෂණයකින් ඒගොල්ලෝ පෙන්නලා දෙනවා ලෝකේ දරුවන්ගෙන් 8 දෙනෙක්ගෙන් එක්කෙනෙක් අපි ඒක ගාණක් විදිහට කිව්වොත් අවුරුද්දකට දරුවෝ මිලියන 302ක් වාර්ෂිකව මොනම හරි ආකාරයක සයිබර් හිරිහැරයකට ලක් වෙනවා. අනිවාර්යෙන් ඉන්ටර්නෙට් පාවිච්චි කරන ළමයි 8 දෙනෙක්ගෙන් එක්කෙනෙක් වසරක් ඇතුළතදී මොනම හරි ආකාරයක සයිබර් ප්‍රශ්නයකට මුහුණ දෙනවා කියලා. මේක ලංකාවේ පැත්තට ආවට පස්සේ 2021 දී අපි ආයතනයක් විදිහට ෂෝට් ෆෝම් එකෙන් කිව්වොත් NCMEC කියලා කියනවා. ඔය US Missing and Exploited Children's Organization එක. ඒගොල්ලෝ මේ වගේ දේවල් සම්බන්ධයෙන් නිරන්තරයෙන් රිපෝට්ස් සහ දත්ත නිකුත් කරන ආයතනයක්. ඒගොල්ලෝ කියනවා 2021 අවුරුද්දේදී ලංකාවෙන් හොස්ටලා තියෙනවා ළමයි සම්බන්ධ ඔන්ලයින් අපයෝජනකාරී ක්‍රියාකාරකම් තියෙන කන්ටෙන්ට්ස් 1,50,000කට එහා 1,52,000කට එහා අවුරුද්දක් ඇතුළත. ලංකාවේ
ආයතනික දත්ත ගත්තට පස්සේ මේවා සම්බන්ධයෙන් රිපෝට් වෙලා තියෙන 2023 අවුරුද්දේදී ශ්‍රී ලංකා සර්ට් එක ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර සංසදය නිකුත් කරනවා ළමයි සම්බන්ධ අපයෝජන ක්‍රියාකාරී ක්‍රියාකාරකම් 2023 අවුරුද්දේ 270ක් රිපෝට් වෙලා තියෙනවා කියලා. ඒතකොට මම අර කලින් කියපු 1,50,000 සහ 270 අතර පැහැදිලි ගැප් එකක් තියෙනවා කියලා ඔයගොල්ලන්ට ඒක අර අහපු මානෙන්න තේරෙනවා. මේ ඔක්කොම එකතු කරලා අපිට ගන්න එන්න පුළුවන් එක නිගමනයක් තමයි ලංකාවේ සයිබර් ඔෆෙන්සස් සිද්ධ ඒ කියන්නේ ළමයි මුල් කරගෙන සිද්ධ වෙන සයිබර් අපරාධ දවසින් දවස ඉහළ යනවා. ඒක තාමත් ශීඝ්‍රයෙන් ඉහළ යනවා. හැබැයි සාපේක්ෂව ආයතනික මට්ටමින් ඒවා රිපෝට් වෙන සංඛ්‍යාවල සමහර වෙලාවට අඩු වීමවල් තියෙන්න පුළුවන්. එතකොට මේක දෙමව්පිය විදියට මේ මොනවාද මේ සයිබර් ප්‍රශ්න කියන එක දැනගන්න එකේ වැදගත්කම තියෙන්නේ. දැන් අපි මෙච්චර කාලයකට සයිබර් ප්‍රශ්න කියලා කතා කරපු ප්ලැට්ෆෝම්ස් කීපයක් තියෙනවා. අර WhatsApp පාවිච්චි කරන්න හොඳ නැහැ වුණාට වඩා අනිත් පැත්ත එක chat කරන්න අධ්‍යාපනික දේවල් වලට විතරයි පාවිච්චි කරන්නේ. Facebook කියන දේවල් ළමයින්ට හොඳ දේවල් නෙමෙයි. Instagram පාවිච්චි කරාට කමක් නැහැ. අර පොඩි සීමාවක් ඇතුළේ. මේ වගේ අපි කියන දේවල් තියෙනවානේ. හැබැයි ඔය කියන සාම්ප්‍රදායික මාධ්‍ය වලින් එහා ගිහිල්ලා දැන් වෙනකොට විශේෂයෙන්ම සමහර platforms ඉස්සරහට එනවා ඔය Snapchat. ඊපස්සේ සමහර gaming platforms මේ වගේ දේවල් අපි සමහර ලාවට අපි පවා වැඩිහිටි පරම්පරාව ගොඩක් වෙලාවට හිතන්නේ මේව මුල් කරගෙන මේ සයිබර් අපරාධ සයිබර් ප්‍රශ්න ඇති වෙනවා කියලා. මේව මුල් කරගෙන ෆෝන් එකෙන් ප්‍රශ්න සිද්ධ වෙනවා කියලා. හැබැයි ඒව තමයි ගොඩක් වෙලාවට ළමයි අර සම්ප්‍රදායික රාජ්‍ය කියන කාණ්ඩයටත් වඩා අද වෙනකොට ඒගොල්ලෝ අර එක්ස්ප්ලොයිට් වෙන්නේ සමහර ලාවට මේ මාධ්‍ය හරහා. ඒ නිසා තමයි හරියටම මොනවද මේ සයිබර් අපරාධ මේවා සිද්ධ වෙන මාර්ග මොනවාද කියලා දැනගන්න එක වැදගත් වෙනවා. එතකොට මම අද කතා කරනවා ළමයා සහ සයිබර් අපරාධ කියන තීම් එක ඇතුලේ ළමයින්ට ඉස්කෝලේ යන ළමයින්ට විශේෂයෙන්ම සිද්ධ වෙන්න පුළුවන් වෙන විදිහේ සයිබර් අපරාධ වර්ග 6ක් විතර. ඔතනින් පළවෙනි එක ඔන්ලයින් ගෲමින් කියලා කියන්නේ. මේක පළවෙනියටම ගන්නත් හේතුව ගොඩාක් වෙලාවට අද වෙනකොට ලෝකේ සහ ලංකාවේ වැඩි වශයෙන්ම ළමයි සූරා කැමරට ලක් වෙන එක වර්ගයක් තමයි මේ ගෲමින් කියලා කියන්නේ. සරලව ගෲමින් කියන්නේ මේකයි. ගෲමින් කියන්නේ දැන් දරුවෙක් එක්කලා කවුරු හරි කෙනෙක් මොකක් හරි ප්‍රොෆයිල් එකකින් සම්බන්ධතාව, ඒ කියන්නේ chat එකක් මාර්ගයෙන් සම්බන්ධතාවක් ගොඩනගා ගන්නවා. ඒක කියන්නේ යාළුවෙක් විදිහට පෙනී ඉඳලා වෙන්න පුළුවන්, සමවයස කෙනෙක් විදිහට පෙනී ඉඳලා වෙන්න පුළුවන් වෙන ප්‍රොෆයිල් එකකින් chat කරනවා. හැබැයි ඇත්තටම මේක පිටිපස්සේ ඉන්නේ අර පෙන්නන දැන් අවුරුදු 16ක ගෑනු ළමෙක් එක්ක නම් 17ක පිරිමි ළමෙක් වගේ. හැබැයි ඇත්තටම බලනකොට මේ පෙනී ඉන්නේ මේ 17ක පිරිමි ළමෙක් නෙමෙයි, සමහරවිට ඊට වඩා වයසින් වැඩිමල් කෙනෙක් වෙන්න පුළුවන්. මේ වගේ වෙනත් පුද්ගලෙක්. එතකොට මේ පුද්ගලයා මෙහෙම සම්බන්ධතාව ගොඩනගාගෙන ඒ දෙන්න අතර ඇති වෙන සම්බන්ධතාවයේදී ෂෙයා කරගන්න සමහර ෆොටෝස් වෙන්න පුළුවන්, සමහර පෞද්ගලික දත්ත වෙන්න පුළුවන්. මේ වගේ දේවල් එක එක වැරදි ක්‍රියාකාරකම් වලට විශේෂයෙන්ම දරුවව ලිංගිකව අපයෝජනයට ලක් කරන්න, එහෙම නැත්නම් කප්පම් ගන්නවා වගේ තත්ත්වවලට යොමු කරන්න භාවිතා කරනවා. ඒතර ඕක තමයි ඔන්ලයින් ගෲමින් කියලා කියන්නේ. අපේ එක වැඩසටහනකටම ආපු පරිගණක අපරාධ අංශයේ පොලිස් උප පරීක්ෂකතුමියක් එක සිද්ධියක් කියනවා. මේ සිද්ධිය සරලව කිව්වොත් ඔය විදිහටම අර මම කිව්වා වගේ ගෑනු ඉස්සර වයසේ එළවෙ ගෑනු ළමෙක් එක්කලා එක පිරිමි ළමෙක් විදිහට පෙනී ඉන්න කෙනෙක් chat කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ ටික කාලයක් යනකොට මේ දෙන්න අතරේ සමහර අපි නිර්වත් ඡායාරූප ෂෙයා වීමකුත් සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ පුද්ගලයා කරන්නේ මොකද්ද? දැන් එක ඡායාරූපයක් එව්වට පස්සේ හරි මම මේක ලීක් කරනවා, මට තව එකක් ගන්න. මෙහෙම එක දිගට මේ ගෑනු ළමයාගේ ෆොටෝස් ඉල්ලනවා දවසින් දවස. ඊට පස්සේ ආ එතනින් නතර වෙන්නේ නැහැ. කියනවා මේ පුද්ගලයා දන්නවා එයාගේ ගෙදර නංගි කෙනෙක් ඉන්නවා කියලා. හරි ඔයාගේ නංගිගේ ෆොටෝසුත් මට එවන්න. එහෙම නැත්නම් මම මේ ටික ලීක් කරනවා කියලා තර්ජනය කරනවා. මේ ගෑනු ළමයාට කරන්න දෙයක් නැති තැන එයා මොකද කරන්නේ? නංගිට බොරු කියලා ඔයාගේ ෆොටෝස් ෂෙයා වෙනවා ඔන්ලයින් ප්ලැට්ෆෝම් එකක. මට යාළුවෙක් කිව්වේ ඔයාද කියලා හරියටම දැනගන්න මට ඔයාගේ ෆොටෝස් ගන්න ඕනි කියලා. එහෙම ෆොටෝස් අරගෙන කොහොම හරි නංගිගේ ෆොටෝසුත් යවනවා. ඊට පස්සේ මේ පුද්ගලයා එතනින් නතර වෙන්නේ නැහැ. මේ දෙන්නගේ මේව ෂෙයා කරනවා කියලා. ඊට පස්සේ එක මුදල් කප්පම් ඉල්ලන්න පටන් ගන්නවා 10000කින් 20000කින් වගේ පටන් අරගෙන. මේගොල්ලෝ මේකත් කාලයක් කරගෙන යන ගෙදරට කියන්නේ නැතු. හැබැයි බැරිම තැන වෙන කරන්න දෙයක් නැතිම තැන මේගොල්ලෝ ගෙදරට කියන. කොහොම හරි හැබැයි ගෙදරින් මැදිහත් වෙලා මේක පොලිසියට ගිහිල්ලා ක්‍රියාමාර්ග අරගෙන ඒගොල්ලෝගේ වාසනාවට අහු කරගන්නවා පුද්ගලයාව. එතනදී ඒගොල්ලොන් හොයාගන්නවා මෙයා මේ අවුරුදු
ඒ කියන්නේ පොඩි වයසක පිරිමි ළමෙක් විදිහට පෙනී හිටියට එහෙම කෙනෙක් නෙවෙයි. ඊට වඩා වැඩිමල් පුද්ගලෙක් සහ එයා මේ විදිහට ගෑනු ළමයි ඒ කියන්නේ විශාල ප්‍රමාණයකගේ ෆොටෝස් මෙහෙම එකතු කරලා මේ විදිහට ඒගොල්ලොන්ගෙන් කප්පම් ගන්න ව්‍යාපාරයක් කාලයක් තිස්සේ කරගෙන ගිහින් තියෙනවා. එතකොට ඕක මේ මෑතකදී ලංකාවේ සිද්ධ වුණු එක සිදුවීමක් විතරයි. සහ වාර්තා වුණු එක සිදුවීමක් විතරයි. එතකොට දැන් මම අද මෙතනදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ අර සාම්ප්‍රදායික මාධ්‍ය ඇතුළේ මේ ටික කොහොමද සිද්ධ වෙන්නේ WhatsApp Instagram ඔය ටික ඇතුළේදී. අපි නොදන්න ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් ඇක්සෙප්ට් කරනවා නම් සහ නොදන්න පිරිස් මේකට ඇඩ් කරගන්නවා නම් නොදන්න ගෲප් වලට ඕගොල්ලෝගේ ළමයි ඇඩ් වෙලා තියෙනවා නම් ඒ දේවල් මේ වගේ දේවල් සම්බන්ධයෙන් ත්‍රෙඩ්ස් තියෙන්න පුළුවන්. මම මෙතනදී විශේෂයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා මේ ගේමින් කියන ප්ලට්ෆෝර්ම් එක ඇතුළේ මේ ගෲමින් කියන එක වෙන්නේ කොහොමද කියලා. ඕකටත් අර එක හේතුවක් තමයි මම කලින් කිව්වා වගේ ගොඩක් දෙනෙක් හිතන්නේ නැහැ ගේමින් ප්ලට්ෆෝර්ම් එක කියන්නේ මේ විදිහේ එක්ස්ප්ලොයිටඩ් දේවල් සිද්ධ වෙන්න පුළුවන් මාධ්‍යයක් කියලා. හැබැයි ගොඩක් සමීක්ෂණ විශේෂම UN එක යුනිසෙෆ් එක පවා ඒගොල්ලෝ වෙනම සමීක්ෂණ වාර්තා ඉදිරිපත් කරලා තියෙනවා මේ ගේමින් ප්ලට්ෆෝර්ම් එක ඇතුලේ ළමයින්ව අපයෝජනකාරී ක්‍රියාකාරකම් වලට යොදාගන්නේ කොහොමද සහ ඒගොල්ලෝ ඒවයිදිත් පෙන්නලා දීලා තියෙනවා මෙන්න මේ විදිහට ෆේක් ප්‍රොෆයිල්ස් වලින් ඇවිල්ලා මිනිස්සු කරන මේ ගෲමින් කියන එක හරහා තමයි ගේමින් ඇතුලේදී වැඩිපුරම ළමයි එක්ස්ප්ලොයිට් වෙන්නේ කියලා. දැන් කොහොමද මේක වෙන්නේ? ඕගොල්ලෝ දන්නවත් ඇති සමහර විට දැන් අද වෙනකොට මේ ගේම්ස් ගහනවා ගේම් ඔන්ලයින් ගේම් කියලා කියන්නේ හුදෙක් ගේම් ගහනවා කියන එක විතරක් නෙමෙයි. ඒකත් එක්කලා ඒක chat කරන මාධ්‍යකුත් වෙලා තියෙනවා. අපි WhatsApp Messenger මේ දේවල් වල වගේ. ඒතර වෙනම chat boxes මේ ගේමින් platform එක අපි Free Fire ගමුකෝ. එතකොට ඒකත් එක්කලා වෙනම chat box එකක් තියෙනවා. කියන්නේ chat කරන්න පුළුවන් friend list add කරගන්න පුළුවන් ගොඩක් ගේමින් ප්ලට්ෆෝර්ම් වල ෆ්‍රෙන්ඩ්ස් අර Facebook Messenger ඒ වගේ දේවල් වගේම තමයි. එතකොට මේව හරහා ගේමින් ෆ්‍රෙන්ඩ්ස්ලා කියලා අය දරුවන්ට ඉන්නවා. දැන් ඒගොල්ලෝ සමහර වෙලාවල් වලට අර ඒගොල්ලෝ දන්න ඉස්කෝලේ යාළුවන්ටත් වඩා ගොඩාක් නොදන්න පිරිස් වෙන්න පුළුවන්. මගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ ඉන්න මගේ ගේමින් ෆ්‍රෙන්ඩ්ස්. මම ගේම් ගහනකොට මගේ ගේම් ගහනකොට මට හම්බුණු ෆ්‍රෙන්ඩ්ස්ලා සෙට් එක. ඒගොල්ලොත් එක්ක chat කරනවා මේ වගේ දේවල් ගොඩක් සිද්ධ වෙනවා. දැන් ළමයින්ව සයිබර් අපරාධවලට ගොදුරු කරගන්න බලාගෙන ඉන්න පිරිස් මෙන්න මේවා පාවිච්චි කරනවා දරුවන්ව විවිධ අපයෝජන වලට යොමු කරගන්න. මුලින්ම මේගොල්ලෝ කරන්නේ අර ගේමින් වල තියෙන පබ්ලික් chat එකේ. ඒ කියන්නේ ලොකු සෙට් එකක් එකට ගේම් එක ප්ලේ කරනවා එක තැන්වල ඉඳලා ඔන්ලයින් ඒගොල්ලන්ට කනෙක්ට් වෙන්න පුළුවන්. පබ්ලික් chat එකක් වෙනම යනවා. මේ පබ්ලික් chat එකට chat එක හරහා දරුවෙක් එක්කලා යම්කිසි ආකාරයක දැන ඇඳුනුම්කමක් ඇති කරගන්නවා ගේම් ගැන කතා කරලා මේ වගේ දේවල් වලින් ඔන්න දරුවෙක් එක්කලා සම්බන්ධතාවක් යහළුකමක් මිත්‍රකමක් ගොඩනගා ගන්න. ඊට පස්සේ ටික කාලෙකින් මේගොල්ලෝ කියනවා අපි දැන් ඒගොල්ලෝ ගොඩක් සමීප වෙනවනේ අපි මේක ප්‍රයිවට් chat එකකට මාරු කරමු. ඒක WhatsApp වෙන්න පුළුවන් මොකක් හරි. එහෙම නැත්නම් සමහර ඒවා තියෙනවා සමහර ගේමින් ප්ලට්ෆෝම් ඇතුලේ ලබ් කරනවා ප්‍රයිවට් සර්වර්ස් ඇතුළට ඒ කියන්නේ ප්‍රයිවට් සර්වර්ස් කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ ගේම් එක ප්ලේ කරනකොට ඔන්ලයින් ගේම් එක ප්ලේ කරනකොට ඒ අදාළ පුද්ගලයා සහ දරුවා විතරක් ඒ දෙන්න විතරක් එකට ඉන්න අපි හිතමුකෝ කුටියක් වගේ කියලා වෙනම සර්වර් එකක් ඒක ඇතුලේ ඒ දෙන්නට ඒ ගේම් එක ප්ලේ කරගෙන යන්න පුළුවන්. එතන මේ වගේ දේවල් වලට ඉන්වයිට් කරනවා. හරි අපි දෙන්න එතකොට අර පබ්ලික්ලි නෙවෙයි වෙනම ගේම් එක ප්ලේ කරනවා. ඔන්න වගේ කොහොම හරි පෞද්ගලික chat එකකට මාරු වෙනවා පබ්ලික් chat එකක ඉඳලා. ඊට පස්සේ තමයි ටික අර ගේමින් කියන එකෙන් එහාට ගිහිල්ලා පෞද්ගලික දේවල් කතා කරන්න පටන් ගන්න දරුවත් එක්කලා. එහෙම ඇති වෙන පෞද්ගලික සංවාදවල ප්‍රතිඵලයක් හැටියට තමයි ගොඩක් වෙලාවල් වලට මේ ඔන්ලයින් ගේමින් ප්ලට්ෆෝම් ඇතුළේදී මොනවද වෙන්නේ සමහරවිට නිර්වාච ඡායාරූප ඉල්ලනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එක විදිහ දේවල් කරලා දරුවන්ගේ වීඩියෝස් ඉල්ලනවා වෙන්න පුළුවන්. මේ වගේ දේවල් සිද්ධ වෙනවා. දැන් මේක වෙන්නේ ඇත්තටම එකපාර මට වගේ නූඩ් ෆොටෝ එකක් දෙන්න හරි එහෙම කියනව නෙමෙයි. ඒක එහෙම කියනවා නම් ගොඩක් වෙලාවල් වලට දැන් ගෑනු ළමයි පැත්තකින් තිබ්බත් පිරිමි ළමයින්ව අපි කියමු ගොඩක් වෙලාවට පිරිමි ළමයින් ගේමින් වල ඉන්නේ. පිරිමි ළමයින්ගෙන් අපි අහලා ඒ වගේ දේවල් වෙනවා. නමුත් අර සෙක්ෂුවල් එක්ස්ප්ලොයිට් වෙනවා කියන එක නිතර අහන්න දකින්න ලැබෙන ප්‍රමාණය සාමාන්‍යයෙන් අඩුයිනේ. එකපාර නූඩ්ස් ෆොටෝස් ඉල්ලලා. හැබැයි මෙතනදී වෙන්නේ ඇත්තටම දැන් ගේම්ස් වල තියෙනවා ඔයගොල්ලෝ දන්නවත් ඇති ඊළඟ ලෙවල් එකට ගේම් එකේ යන්න නම් ස්පෙෂල් වෙපන් එකක් ඕනේ. අපි හිතමුකෝ ෂූටින් ගේම්ස් කියලා. ඒවයි අර ස්පෙෂල් ෆැසිලිටිස් තියෙන
මොනවාද වෙපන් එකක් අපි කියන ආයුධයක් ඒක ඕනේ ඊළඟ ලෙවල් එකට යන්න යනවා. සමහර ගේම්ස් තියෙනවා. සමහර ඒවා තියෙන ස්පෙෂල් කිට්. ඇඳුම් කට්ටල වගේ කියමුකෝ ඒක ඕනේ ඊළඟ ලෙවල් එකට යන්න නම්. දැන් මේ ගේමින් ප්ලැට්ෆෝම් ඇතුලේ මේවා ලොකු වටිනාකමක් තියෙන ඒවා ළමයින්ට afford කරන්න බැරි සමහර වෙලාවල් වලට. ඊට පස්සේ සමහර ඒවා තියෙන ඊළඟ ලෙවල් එකට යන්න නම් coins මෙච්චරක් ඕන. coins වලින් තමයි අර ඒකේ upgrades එන්නේ. ගේමින් coins වලින්. මේ පිරිස අර අපරාධකරුවෝ මේ ළමයි මේවා කරන්න බලාගෙන නැහැ. ඒගොල්ලෝ මොකද කරන්නේ? දරුවොත් එක්කලා සමීප වෙලා හරි කියනවා මම ඔයාට coins මෙච්චරක් transfer කරන්න. කියලා මුලින් එහෙම transfer කරනවා. මම ඔයාට මේ weapon එක ගන්න ඒ අවශ්‍ය මේ facility එක දෙන්න. එහෙම ළමයාට දුන්නට පස්සේ කියනවා හරි. ඔයාට මම මේක දුන්නා. මට මේකට return එකක් විදිහට මට මම ඉල්ලන දේ ඕන. එතනදී තමයි ඒගොල්ලෝ සමහර වෙලාවල් වලට අර දරුවන්ව අපහසුතාවයට පත් කරන අපයෝජනයට පත් කරන දේවල් ඉල්ලන්නේ කරන්න වගේ දේවල් සිද්ධ වෙන්නේ. එතකොට ඕක වාර්තාවල ඒ කියන්නේ මේක මම සමහරලාවට කියන්නේ මම සුරංගනා කතාවක් වගේ කියන දෙයක් නෙවෙයි. ප්‍රැක්ටිකලි ගොඩක් වෙලාවට සිද්ධ වෙන සහ විශේෂයෙන්ම ඔය UN එක UNICEF වගේ වාර්තාවලින් පවා ඒගොල්ලොන් මේක වෙන process එක මොකක්ද කියලා step by step තහවුරු කරලා තියෙන process එක තමයි මම මේ කිව්වේ. ඒත් මේ වගේ දේවල් සමහර වෙලාවල් වලට දෙමව්පියන් පවා නොදැනුවත්ව සිද්ධ වෙන්න පුළුවන්. සහ විශේෂම කාරණාව දරුවෝ එක සාමාන්‍යකරණය කරගෙන තියෙනවා. ඒ කියන්නේ මේක ගේමින් විතරක් නෙමෙයි. දැන් ගොඩක් ප්ලට්ෆෝර්ම් වල මේක මෙහෙම කරන මේක තමයි සාමාන්‍ය ප්‍රොසෙස් එක. මෙහෙම කළොත් මගේ වීඩියෝ එකක් ෆොටෝ එකක් යවන්න කියන එක සාමාන්‍ය ප්‍රොසෙස් එක කියලා ඒගොල්ලොන්ව මැනිපියුලේට් වෙලා තියෙනවා සාමාන්‍යකරණය වෙන තැනට. එතකොට ඒ නිසා ඒගොල්ලෝ ඒක කිසි ප්‍රශ්නයක් නැතුව කරනවා වෙන්න පුළුවන්. එතකොට ඔය වගේ දේවල් සිද්ධ වෙනවා මේ ගේමින් කියන ප්ලැට්ෆෝම් එකේ ගෲමින් කියන එක ඇතුලේ දැන් මේක මම විශේෂයෙන්ම කියන කාරණාව තමයි දැන් අපි හිතමුකෝ Facebook WhatsApp වගේ දේවල් වල ගොඩක් වෙලාවට හොඳ security system එකක් තියෙනවා. ආරක්ෂිත ක්‍රමවේදයක් තියෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් වුණත් ඒකට පියවර ගන්න පුළුවන් ඒ වගේ. හැබැයි සමහර ගේමින් ප්ලැට්ෆෝම්ස් වල ඒ කියන ආරක්ෂිත ක්‍රමවේදය ලොකුවට නැහැ. 2019 කරපු ස්ටඩි එකකින් ඒගොල්ලෝ ඒ කියන්නේ මේ මොනවාද ගේමින් ප්ලැට්ෆෝම්ස් 40ක් පාවිච්චි කරලා ස්ටඩි එක කරන්නේ. ඒගොල්ලෝ පෙන්නලා දෙන 40න් ගේමින් ප්ලැට්ෆෝම් 40න් 29කම ෆේක් ඒ කියන්නේ වැරදි ඒජස් දාලා වැරදි වයස් කාණ්ඩ දාලා ගේම් එකට එන්ටර් වෙන්න allow කරලා තියෙනවා ප්ලැට්ෆෝම් එක ඇතුළෙන්ම. එතකොට මේ වගේ තත්ත්වයක් අර වගේ වැරදි සිද්ධ වෙන්න ලොකු රුකුලක් වෙනවා. ඊට පස්සේ ඒ සමීක්ෂණයෙම ඒගොල්ලෝ පෙන්නලා දීලා තියෙනවා ගේමින් ප්ලැට්ෆෝම් 34කින් 27කම. එතකොට 7යි අඩු. 27කම පාස්ට් يعني කලින් කරපු දේවල් ගැන ඒ ඇප් එක ඇතුලේ ප්ලැට්ෆෝම් එකේ කලින් සිද්ධ වුණු දේවල් ගැන ඩේටා රඳවාගෙන තියාගන්න කාලේ ඒගොල්ලෝ නිශ්චිතවම දක්වලා නැහැ. මේක ප්‍රශ්නයක් වෙන්නේ කොහොමද? හිතන්නකෝ දැන් මොකක් හරි මේ ගේමින් ප්ලැට්ෆෝම් එකක් ඇතුලේ මොකක් හරි හැරස්මන්ට් එකක් වුණා කියලා. එතකොට ඒක ඕගොල්ලෝ රිපෝට් කරන්න ගියාට පස්සේ සමහරවිට අදාළ ප්ලැට්ෆෝම් එකේ ඒකට ඉදිරිපත් කරන සාක්ෂි ටික ඒ වෙනකොට නැති වෙලා තියෙන්න පුළුවන්. එතකොට අර එහෙම අනාරක්ෂිත තත්ත්වයක් ඇතුලේ දරුවෝ මේ වගේ දේවල් වලට නොදැනුවත්වම හරි යොමු වෙලා තියෙනවා නම් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා. මම මෙතනින් කියන්නේ ගේමින් වෙන්න පුළුවන් සෝෂල් මීඩියා වෙන්න පුළුවන් එහෙම නරක දෙයක් අද ඉඳන් පාවිච්චි කරන්න එපා කියන එක නෙවෙයි. ඒ දේවල් හරියම ඉෆෙක්ටිව් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඕනි තරම් ක්‍රම තියෙනවා. හැබැයි ක්‍රම අර ඒ දේවල් වල සිද්ධ වෙන ප්‍රශ්න ප්‍රමාණය වැඩි. එතකොට ඒ ප්‍රශ්න ඒ දේවල් ගැන දැනගෙන ඒ දේවල් වලට යොමු නොවී මේ දේවල් හරියට පාවිච්චි කරන්න පුළුවන් නම් ඒක වටිනවා. ඊළඟට දෙවෙනි සයිබර් හැරස්මන්ට් එක විදිහට මම කතා කරන්නේ මේ සයිබර් අවකාශය ඔස්සේ සිදුවන නිරන්තර ලුහු බැඳීම් කියන එක. අපි සරලව කියනවා සයිබර් ස්ටෝකින් කියලා. මේකෙදි වෙන්නේ දැන් හිතන්න කවුරු හරි කෙනෙක් පාරේ ඇවිදගෙන යනකොට එයාගේ පස්සේ කවුරු හරි කෙනෙක් හම්බාගෙන එනවා. හරිද? ඔයාව ෆලෝ කරනවා. ඔයාගේ දරුවව ෆලෝ කරනවා. යන්නේ කොහෙද? මොන කඩේටද යන්නේ? කාත් එක්කද සම්බන්ධකම්? දැන් මේක ප්‍රශ්නයක් නෑ. ඇයි මාව ෆලෝ කරන්නේ? මේකම ෆෝන් එක අතේ තියෙන පැය 24 පුරාම වෙනවා. ඒ කියන්නේ පැය 24 පුරාම මෙන්න මේ ස්ටෝක් කරනවා කියන එක වෙන්න පුළුවන්. මේක වෙන්නේ කෙනෙක් Tamanගේ පෞද්ගලික තොරතුරු අනවශ්‍ය විදිහට සෝෂල් මීඩියා ඇතුලේ ප්ලැට්ෆෝම්ස් අතර පළ කරන තරමට. දැන් ගොඩක් වෙලාවල් වලට දරුවෝ පෙළඹෙලා ඉන්නවා. දැන් ඔය WhatsApp Facebook අපි පැත්තකින්
ඉතින් TikTok වගේ දේවල් ඇතුලේ ඒගොල්ලන්ගේ ඔක්කොම ඩීටේල්ස් දාන්න. බයෝ එකේ නම, වයස, සමහර අය දැන් ප්‍රොමෝෂන්ස් වගේ දේවල් මුල් කරගෙන ඒගොල්ලන්ගේ කන්ටැක්ට් නම්බර් එක පවා දානවා. ඊට පස්සේ ඒගොල්ලෝ හදන TikTok කන්ටෙන්ට් එක ඇතුලේ ඒගොල්ලෝගේ පෞද්ගලික ජීවිතේ විස්තර ගොඩාක් ඒගොල්ලෝ කැමති දේවල්, සමහරලාට බොයිෆ්‍රෙන්ඩ්ස්ලා ගර්ල්ෆ්‍රෙන්ඩ්ස්ලා ඉන්නවා නම් ඒ දේවල් පවා කිසිම බයක් සැකක් නැතුව මේවයි පළ කරන්න, කන්ටෙන්ට් හදන්න, වීඩියෝස් හදන්න මේගොල්ලෝ පුරුදු වෙලා ඉන්නවා. ඊට පස්සේ දැන් කොහරි ගමනක් යනවා කියලා හිතන්නකෝ ගමනක් යනකොට අනිවාර්යෙන්ම ගොඩාක් වෙලාවට ගෑනු ළමයි නම් ස්ටෝරි එකක් දානවා ඉන්ස්ටාග්‍රෑම් වල ඒගොල්ලෝ මේ මොහොතේ කරන්නේ මොකද්ද යන්නේ කොහෙද මොන කැෆේ එකටද ගියේ මේ මොහොතේ ඉන්නේ කොහෙද කියන එක ඒගොල්ලෝ දානවා. ඔය වගේ දේවල් දරුවන්ව එක්ස්ප්ලොයිට් කරගෙන බලාගෙන ඉන්න පිරිස් වලට ලොකු උදව්වක් වෙනවා. දැන් විශේෂයෙන්ම ලංකාවේ සංවිධානාත්මක පිරිස් පවා ඉන්නවා මෙහෙම සයිබර් ස්ටෝකින් කරලා ඒ තොරතුරු පාවිච්චි කරලා දරුවන්ව විවිධ දේවල් වලට වැරදි දේවල් වලට පාවිච්චි කරන්න බලාගෙන ඉන්න. අන්න ඒ වගේ තත්ත්වයක් ඇතුලේ මෙහෙම පෞද්ගලික තොරතුරු අනවශ්‍ය විදිහට රිවීල් කරන එක ඒක ගොඩක් භයානක දෙයක් වෙන්න පුළුවන්. සහ Snapchat ගැන මම විශේෂයෙන් කතා කරන්න ඕනේ. ඔය Snapchat කියලා කියන්නේ අපි මාධ්‍යයක් විදිහට දාන මොකද්ද මේ ෆොටෝස් ගන්න පාවිච්චි කරන ෆොටෝස් ගන්න තමයි Snapchat තියෙන්නේ. හැබැයි මේ Snapchat වලත් තියෙනවා අර වගේ chat boxes. එතකොට Snapchat වල තියෙන ප්‍රශ්නේ තමයි දැන් අපි WhatsApp වල නම් අපිට එක කන්ටැක්ට් ලිස්ට් එකක් ඉන්නවනේ. ඒ කියන්නේ අපි ඇඩ් කරගන්න පිරිසට තමයි අපේ ස්ටේටස් හරි මොන හරි පේනවනම් පේන්නේ. දැන් Snapchat කියන්නේ ජාලගත එකක්. ඒ කියන්නේ මම ඉන්නවා මගේ කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්න මගේ කන්ටැක්ට් ලිස්ට් එකේ ඉන්න ෆ්‍රෙන්ඩ් කෙනෙකුගේ ලිස්ට් එක පවා මට ලින්ක් වෙන විදිහේ ජාලගත සම්බන්ධයක් යම් තාක් දුරකට Snapchat ඇතුලේ තියෙනවා. එතකොට ඔය Snapchat chat boxes හරහා ළමයි නොදන්න පිරිස් වලට ඒගොල්ලොන්ව මුහු වෙන්න තියෙන හැකියාව ගොඩක් වැඩි. සහ අපිට අපිත් එක්ක ඒගොල්ලොන්ගේ ප්‍රශ්න කතා කරන ගොඩක් අය පවා ඒගොල්ලෝ කියනවා දන්නේ නැති මිනිස්සෙක් ඇවිල්ලා ඒ කියන්නේ එකපාරටම දන්නේ නැති මිනිස්සෙක් ඇඩ් වෙලා එයා එක එක ලිංගික ක්‍රියාකාරකම් කරන වීඩියෝස් වගේ දේවල් මගේ මේ chat එකට එනවා. එහෙම කියලා අපිට වාර්තා කරපු සිදුවීම් ඕනි තරම් තියෙනවා. දර ඒ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක් මේ Snapchat කියන්නේත් මම කියන්න ගියේ Snapchat වලට ඔයා ලොග් වෙන වාරයක් පාසා ඔටෝ ලොකේෂන් ඔන් වෙනවා Snapchat වල. කියන්නේ ඔයාගේ ෆ්‍රෙන්ඩ් ලිස්ට් එකේ හරි ඉන්න කාට වුණත් ඔයා කොහෙද ඉන්නේ කියනක ඔටෝ ලොකේෂන් ඔන් වෙලා තියෙනවා Snapchat වල. ඒක අපි සෙටින්ස් වලට ගිහිල්ලා ලොකේෂන් ඩිසපියර් කියන මෝඩ් එක හරි නැත්නම් ගෝස්ට් මෝඩ් එක හරි දාගන්නේ නැත්තම්. එතකොට මේ විදිහට අර කිව්වා වගේ අනවශ්‍ය විදිහට තොරතුරු දාන. ඊට පස්සේ මේක තියෙනවා වගේ යමෙක් ඉන්න ස්ථානය නිරීක්ෂණය කරන්න GPS විවිධ මෘදුකාංග භාවිතා කිරීම. කියන්නේ ලොකේෂන් මෝඩ්ස් ඔන් වෙලා තියෙනවා වගේ අවස්ථා. මේ වගේ දේවල් මේවා වැරදි විදියට පාවිච්චි කරන අයට ලොකු රුකුලක් වෙනවා දරුවන්ව එක්ස්ප්ලොයිට් කරන්න සහ දරුවෝ විතරක් නෙමෙයි ඕනම පුද්ගලෙක්. ඒ නිසා අපි සෝෂල් මීඩියා පාවිච්චි කරන එක ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි තොරතුරු අනවශ්‍ය විදියට ඒවා හරහා රිවීල් කරන්න එපා. විශේෂයෙන්ම ඉස්කෝලේ යන දරුවෝ විදියට නම් සමහර සමාජ මාධ්‍ය ඒගොල්ලන්ට එහෙම ලොකු වැදගත්කමක් නැහැ. ඒ කියන්නේ එක්තරා වයසක් වෙනකම්. දැන් මම දකින දෙයක් තමයි ඔය TikTok, Snapchat, Instagram වගේ දේවල් වල ඇත්තටම ඉන්නේ ගොඩක් වෙලාවට 8, 9, 10 මේ වගේ වයස්වල දරුවෝ. විශේෂයෙන්ම TikTok. ඉතින් එතකොට සහ දැන් එක පැත්තකින් දැන් වැඩිහිටි පරම්පරාව විදියට දැන් ඔය TikTok හරි Instagram හරි මේ වගේ දේවල් ගැන ඇත්තටම තියෙන දැනුම අඩු වෙන්න පුළුවන්. එතකොට අර එහෙම තත්ත්වයක් ඇතුළේ ඒගොල්ලෝ හිතුමතේට දේවල් කරන්න තියෙන ඉඩකඩ හරිම වැඩි. ඊළඟ සයිබර් ඔෆෙන්ස් එක තමයි මම කතා කරන්නේ සයිබර් හැරස්මන්ට්. මේක ඇතුලේ මට කවර් කරන්න ඕන ටික තමයි දැන් සමහර කරන ක්‍රියාවන් විතරක් නෙමෙයි. දරුවෙක්ට එන මොකක් හරි මැසේජ් එකක්, කමෙන්ට් එකක් පවා සමහර වෙලාවට සයිබර් අපරාධයක් පුළුවන්. ඒ කියන්නේ හිතන්නකෝ දැන් ඒ කියන්නේ ගෑනුලා ඒ කියන්නේ දරුවෝ දැන් ගොඩක් වෙලාවට මේ ඉස්කෝලේ යන වයසට ළමයි පුරුදු වෙලා තියෙන දෙයක් තමයි sexual talks. ඒ කියන්නේ messenger apps ඒ කියන්නේ messaging apps හරහා sexual talks, sexual conversations වලට සම වයස් වල අයත් එක්ක යන එක. ටික කාලයක් යනකොට ඒ දැන් හිතන්නකෝ පිරිමි ළමෙක් ගෑනු ළමෙක් එක්කලා මේ වගේ එකකට ආව කියලා ඒක ගෑනු ළමයිගේ පැත්තනත් ඒක සාමාන්‍යකරණය වෙනවා. දැන් මේවා සම්බන්ධයෙන් එක එක groups පවා තියෙනවා මෙහෙම sexual talks කරන. එතකොට දැන් ඇත්තම හැබැයි ගත්තොත් නීති අනුවත් මේ වගේ
සමහරලාට එක එන කමෙන්ට් එකක් එක එන මැසේජ් එකක් නූඩ් එක නිර්වත් ඡායාරූපයක් ඉල්ලලා කරන එක රික්වෙස්ට් එකක් පවා ඒක ලින්ක් එක හිරිහැරයක් වෙනවා. මේක ඇතුලේ මේක තමයි කතා කරන්න තියෙන්නේ. එතකොට අර ලොකුට අවධානය යොමු කරන්න තියෙන්නේ සමහරලාට කරන ක්‍රියාවල් විතරක් නෙවෙයි මොනවාද බලපෑමක් ඇති වෙන විදිහට එවෙන එක මැසේජ් එකක් පවා සයිබර් අපරාධයක් වෙනවා. සමහර වෙලාවට නොදැනුවත්ව තමයි මේ දේවල් වලට යොමු වෙන්නේ. ඊළඟ එක මේ ලොකු නමකින් තිබ්බට පරිගැනීම සඳහා කාමුක දර්ශන භාවිතයන් රිවෙන්ජ් පොන්. සරලවම කියනවා නම් වීඩියෝස් ෆොටෝස් ලීක් වෙන එක. එතකොට දැන් වීඩියෝස් ෆොටෝස් ලීක් වෙනවා කියන එක ඕක ඇතුළතදී මට කියන්නේ ලොකුවරම කතා කරන්න ඕනි දෙයක් තමයි. කියන්නේ දැන් අපිට හිතනනේ එහෙම වෙනවද? ඉස්කෝලේ යන ළමයින්ගේ පොඩි ළමයින්ගේ නම් ඉතින් ඕක වෙන ප්‍රමාණය ගොඩක් අඩු වෙන්න පුළුවන් වගේ එකක් නේ අපේ ඔළුවට එකපාරටම එන්නේ. දැන් මමත් ඇත්තටම ඒ කියන්නේ රිවෙන්ජ් පෝන් කියන එක දරුවන්ට ලොකුවට අදාළ වෙනවද කියන එක මීට අවුරුදු කිහිපයකට කලින් එහෙම ලොකුවට හිතුවේ නෑ. ඒ කියන්නේ එකක් ඒ කියන්නේ සිද්ධි කිහිපයක් වෙන්න පුළුවන්. හැබැයි මේක අර නිරන්තර දෙයක් නෙවෙයි කියන එක තමයි මගේ ඔළුවේ ටච් එක තිබුණේ. හැබැයි මම ඉස්කෝලේ වලට ගියාට පස්සේ සෙෂන්ස් අරගෙන යනකොට මම මගේ වීඩියෝස් බොයි ෆ්‍රෙන්ඩ්ට යව්වා. දැන් එයා අපි දෙන්න අතර සම්බන්ධතාව නැහැ. දැන් එයා මේ ලීක් කරනවා කියලා මට තර්ජනය කරනවා. ඔය වගේ චිට්ස් මට අපිට එවන්නේ. සමහරවිට පෞද්ගලික අපිත් එක්ක ඇවිල්ලා කතා කරන්නේ 8 9 පන්ති වල දරුවෝ. ඊට පස්සේ ගොඩක් වෙලාවට අපිට එන මැසේජ් එකක් තමයි 1 view දාලා යවුවොත් ෆොටෝ එකක් ප්‍රශ්නයක් වෙන්නේ නැද්ද? නෑ ඒක ප්‍රශ්නයක් වෙනවා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට WhatsApp වල එහෙම ෆැසිලිටි එක තියෙනවනේ 1 view දාලා ඒ කියන්නේ එකපාරක් විතරක් බලන්න පුළුවන්. ඒ වුණාට දැන් ඕනි තරම් ක්‍රමවේද තියෙනවා. අර APK files කියලා තියෙනවා වගේ තියෙනවා. එතකොට ඒවා ඩවුන්ලෝඩ් කරගෙන ඒ software එක හරහා බැලුවොත් ඒක එකපාරක් නෙමෙයි ඕනි පාරක් view කරන්න පුළුවන්. එතකොට සමහර Apple phone වල පවා ෆැසිලිටි එක තියෙනවා 1 view දාලා එවප එකක් ඕනි තරම් screenshots ගන්න පුළුවන්. එතකොට අර ඒ කියන්නේ ආරක්ෂිත ක්‍රමවේද විදිහට දීලා තියෙන ඒවා පවා එහෙම ලොකු ආරක්ෂිත ක්‍රමවේද නෙමෙයි. සහ මේක ළමයි අතර නිතර සිද්ධ වෙකුත් බවට පත් වෙලා තියෙනවා. ඒතර ඒ නිසා හරිම පරිස්සම් වෙන්න ඕනේ. සමහරවිට දරුවෝ ඔය යොවුන් ආදර සම්බන්ධතාවලට ආවට පස්සේ මගේ ලෝකෙම එයා තමයි. එයාව මට විශ්වාසයි කියන පදනම ඇතුලේ ෆොටෝස් වීඩියෝස් යවන වෙලාවල් තියෙනවා. සහ ඒකට වයස් සීමාවක් දැන් නැහැ. පොඩි වයසේ දරුවෝ පව මේක කරන්න පුරුදු වෙලා තියෙනවා. හැබැයි ඉතින් එතනදී වෙන්නේ නොදැනුවත්වම එයා එක්ස්ප්ලොයිට් වීමක්. ඒ නිසා ලොකු අවධානයෙන් ඉන්න ඕනේ. ඒගොල්ලෝ සමහරවිට කාමරේ වහගෙන කරන්නේ මොනවද? ඒගොල්ලොන් පලටෆෝර්ම් සරහා සම්බන්ධතා පවත්වන්නේ කාත් එක්කද මොනවද කරන්නේ? ඒගොල්ලෝ වෙබ්සයිට්ස් වලට ගිහිල්ලා මොනවද බලන්නේ වගේ දේවල් ගැන. මේ සෙක්ස්ටෝෂන් කියලා කියන්නේ තර රිවෙන්ජ් පෝන් එක්කම කතා කරන එකක්. වීඩියෝ එක ලීක් කරන්න කලින් ප්‍රී ස්ටේට් එක. ඒ කියන්නේ වීඩියෝ එකක් ලීක් කරනවා නෙමෙයි ලීක් කරනවා කියලා තර්ජනය කරනවා බ්ලැක්මේල් කරනවා. මම ඔයාගේ මේ ෆොටෝ එක ලීක් කරනවා මං කියන දේ කරන්න ඕනි. අන්න ඔය අවස්ථාව. දැන් මට කතා කරන ගොඩක් අය ඉන්නේ ඔය අවස්ථාවේ. ලීක් කරලා නෙමෙයි ලීක් කරනවා කියලා ත්‍රෙට් කරනවා. දැන් සමහර අය ඉන්නවා මට නිදාගන්න බයයි අක්කේ හෙට වෙනකොට යා මොනා කරයිද දන්නේ නැහැ. මට මානසික ලොකු අධ්‍යයක් දෙනවා මේක ලීක් කරනවා කියලා. මට නිින්ද යන්නේ නැහැ. ඒක මට ලොකු ප්‍රශ්නයක්. සමහර අය කියනවා පොලිසියට ගියාම පොලිසියෙන් කියන්නේ ඒ පොලිසියට හෝ ආයතනයකට ගියාම රිපෝට් කරන දැන් ලීක් කරන්නේ නැතුව පියවරක් ගන්න බෑ. එතකොට එහෙමනම් සමහරලාට පියවර ගන්න නම් ලීක් වෙන්න ඕනේ. එතකොට ඒක ඊට වඩා ප්‍රශ්නයක්. එතකොට ඔය වගේ ලොකු කන්ට්‍රොවර්සි එකක් තියෙන අපරාධ කාණ්ඩයක් තමයි සෙක්ස්ටෝෂන් කියන්නේ. මේක සම්බන්ධයෙන් අතරම නීති මොකක්ද කියන එක මම ඉස්සරහට කතා කරන්නම්. හැබැයි ඉතින් මේ හැම දෙයකම විසඳුම තමයි අර prevention is better than cure කියන දැක් වෙන්න කලින් බලක්ව ගන්න එක තමයි වැදගත්ම දේ. මේක මේ ඔන්ලයින් ක්‍රම හරහා වෙන සූරාකෑම් කියන එක ඒක ඇත්තටම මම ඒ කියන්නේ පොදුවේ අර ඔක්කොමත් අයිති වෙනවා. ඒ කියන්නේ දරුවන්ව විවිධ ලිංගික ක්‍රියාකාරකම් වලට බලහත්කාරයෙන් යොදා ගන්න එක. හැබැයි මෙතනදී මම ස්පෙෂලි ફોකස් කරන්න බලාපොරොත්තු වෙන්නේ දැන් දරුවන්ව අර පොළඹව ගන්නවා කියන එක වෙනම කතන්දරයක්. ඒගොල්ලොන්ව බලහත්කාරයෙන් ෆොටෝ එකක් වීඩියෝ එකක් ලීක් කරනවා කියලා හරි තර්ජනය කරලා හරි එහෙම නැත්නම් නොදැනුවත් හරි එහෙම. ඕකෙම තව කාණ්ඩයක් තියෙනවා. අද වෙනකොට ඉස්කෝලේ යන වයස්වල දරුවෝ ගොඩාක් වෙලාවට පෙළඹෙලා ඉන්නවා. ඒගොල්ලොන්ගේ ෆොටෝස්, වීඩියෝස් මූල්‍යමය වටිනාකමකට විකුණනවා. සමහර වෙලාවල් වලට ලයිව් වීඩියෝ එකකින් තවත් පාර්ශවයක් එක්කලා
ළමෙක් වෙන්න පුළුවන්, පිරිමි කෙනෙක් වෙන්න පුළුවන්. ලයිව් වීඩියෝ එකකින් ඇවිල්ලා එක එක ලිංගික ක්‍රියාකාරකම් කරන්න. සමහර වෙලාවල් වලට ඒගොල්ලෝ මේකට අනිත් පැත්තට බලාපොරොත්තු වෙන දේ ඩේටා කාඩ්ස්. ඩේට් 150 ඩේටා කාඩ් එකකට මෙච්චරයි. මෙහෙම මේ වගේ දේවල් තියෙනවා දැන්. මේ දේවල් අර කතා කරන්න ගොඩ දෙනෙක් අකමැති වුණත් බහුලවම සිද්ධ වෙන කාරණා බවට පත් වෙලා තියෙනවා. එතකොට දරුවෙක්ව බලහත්කාරයෙන් යොදා ගන්නවා කියන එකයි එයා කැමැත්තෙන්ම මේ දේවල් වලට යොමු වෙනවා කියන එකයි කියන එක ඒක අරකට වඩා සමහරලාට භයානක තත්ත්වයක්. මොකද කොහොමද මේ වගේ තැනකට එයාගේ ඔළුව මැනිපියුලේට් උනේ? පෙළඹුණේ මේක පිටිපස්සේ තියෙන එයාගේ කතන්දරේ මොකක්ද? මේ වගේ දේවල් ගැන අවධානය යොමු වෙන හිතන්නකෝ දැන් මේ වගේ දෙයක් අහු වුණා කියලා ගෙදරට හරි කොහෙට හරි. එතකොට ළමයට ගහනවා වෙන්න පුළුවන්, මොනවා හරි දේවල් කරනවා වෙන්න පුළුවන්, ෆෝන් එක දෙන්නේ නැහැ. ඒ දේවල් හරිය එහෙම කියන්නේ ෆෝන් එක දෙන්නේ නැහැ කියන එකත් අපිට ඒක ඇක්සෙප්ට් කරන්න පුළුවන්. හැබැයි එයා ඒ වගේ තත්වයකට යොමු වෙන්න කොහොමද කාලයක් තිස්සේ එයාව මැනිපියුලේට් උනේ? මොනවාද එයාට තිබුණු ප්‍රශ්න? එයා අයිසොලේට් වුණාද? එයාට ලැබුණු ආදරේ අඩුවක් වුණාද? මේ වගේ කාරණා ගැන හොයන බලන එකත් වැදගත් වෙනවා. මං ඊළඟට කියන්නම් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සයිබර් අපරාධ සම්බන්ධයෙන් ලංකාවේ නීතිමය තත්ත්වය මොකක්ද කියලා. මේක ගැන පළවෙනියටම වැදගත් වෙන එක තමයි දණ්ඩ නීති සංග්‍රහය 285 වගන්ති. ඒකේ කියනවා අසභ්‍ය ප්‍රකාශනයක් ඕනෙම අසභ්‍ය ප්‍රකාශනයක් බෙදා හරින එක විකුණන එක බෙදා හරින එක ඒ වගේ දෙයකට උත්සාහ කරන එක පවා අපරාධමය වරදක්. එතකොට වීඩියෝ එකක් ෆොටෝ එකක් රෙකෝඩ් කරනවම වෙන්න ඕනේ නැහැ. ෆෝන් එකේ තියෙන ෂෙයා බටන් එක ක්ලික් කරලා ඒක තව කෙනෙකුට ෂෙයා කරනවා නම් ඒකත් වරදක්. 286 වගන්තිය කියනවා මේ වීඩියෝ එක හරි ෆොටෝ එක හරි ළමෙක් සම්බන්ධ එකක් නම්, ඒ කියන්නේ අවුරුදු 18ට අඩු කෙනෙක් එකක් නම් එහෙම එකක් ෆෝන් එකේ තියෙන එක පව වැරද්දක්. දැන් ඔය ළමයි ඉන්න සමහර ගෲප්ස් තියෙනවා ටෙලිග්‍රෑම් වගේ. ඔයගොල්ලෝ ගිහින් බැලුවොත් ගොඩක් වෙලාවට ඔය 10 11 ළමයි ඒගොල්ලොන්ගේ වෙනම ගෲප්ස් තියෙනවා මේ මොනවාද මේ වගේ වීඩියෝස්ම ෂෙයා කරගන්න. එතකොට ඒ වීඩියෝස් වල සමහරවිට අර කියන්නේ සම වයස් යාළුවන්ගේ ඒගොල්ලෝ වීඩියෝස් ෂෙයා වෙන ප්‍රමාණය ෂෙයා වෙනවා වගේ දේවල් තියෙන්නත් පුළුවන්. එතකොට සමහරලාට එයා ඒ වීඩියෝ එක එයා නෙමෙයි වීඩියෝ කරේ රෙකෝඩ් කරේ එයා නෙමෙයි එයා එකට සම්බන්ධිකුත් නැහැ. සමහරලාට ඒ වගේ දෙයක් බලලා ෆෝන් එකේ සේව් වෙලා තිබ්බත් ඒක ඇත්තටම අහුණත් නීතිය ඉස්සරහා මේ අර කලා හා සමානවම වරදක් වෙනවා වසර 10ක හෝ ඊට තනුමකට ලක් කරන්න පුළුවන්. එතකොට සහ අනිත් එක තමයි දැන් හිතන්නකෝ ළමයෙකුට මොකක් හරි විදියක ප්‍රශ්නයක් වුණා කියලා වීඩියෝ එකක් ලීක් වෙලා එයාගේ වීඩියෝ එකක් රෙකෝඩ් වෙලා ඒව සම්බන්ධයෙන් තද නීතියක් ලංකාවේ තියෙනවා. ඊළඟට අර මම කලින් කතා කරපු අර ලීක් කරන්නේ නැතු ත්‍රෙට් කරන තත්ත්වය. දැන් ඒක සම්බන්ධයෙන් නීති තියෙනවා ලංකාවේ විශේෂම 372 සහ මේකේ තියෙනවා 483 වගන්ති. ලිංගික සූරාකෑම් සහ කප්පම් ගැනීම වගේ තියෙන නීති ඒ දේවල් අර්ථකථනය කරලා මේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අර අනිත් පැත්තෙන් නීති තිබුණා මේ ඉතින් අර එන්ෆෝස් වෙනවා කියන එකේ ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා හොඳම දේ තමයි වෙන්න කලින් ඒක වළක්වා ගන්න එක. හැබැයි මතක තියාගන්න ඕන කාරණේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් අවශ්‍ය වෙන නීතිමය සැකැස්ම ලංකාවේ තියෙනවා. ඔතන මට ඊළඟට විශේෂයෙන් කතා කරන්න ඕන එකක් තියෙනවා මේ ඔන්ලයින් සේෆ්ටි ඇක්ට් එක මේ බොහොම මෑත කාලෙකදී ලංකාවට ආවේ. එතකොට දැන් මෙච්චර කාලෙකට ලංකාවේ දැන් ඒ කියන්නේ තාමත් හරි නීතියක් නැහැ සයිබර් ප්‍රශ්න සම්බන්ධයෙන්. හැබැයි සයිබර් ප්‍රශ්න සම්බන්ධයෙන් හරි නීතියක් නොතිබුණත් අර අර්ථකථනය කරගන්න පුළුවන් වුණු නීතියක් තියෙනවා. මම හෙනවද? හොයනවා. හෙලෝ. මම මට විනාඩි 2ක් දෙන්න පුළුවන්ද මගේ ලැප්ටොප් එකේ charge එක පොඩ්ඩක් අඩුයි. මම කනෙක්ට් කරගන්නකම් මට විනාඩියක වගේ පොඩි කාලයක් දෙන්න පුළුවන් නේද? හරි සල්ප. හරි. thank you. දැන් අපිත් එක්ක ජොයින් වෙලා ඉන්න පේරන්ට්ස් ලාගෙන් පිළිමක නොගන්න ගැටලු තියෙනවා නම් ලෑස්ති කරලා තියාගන්න අපි අවසානයේ ඔයගලන්ගේ ප්‍රශ්න වලට උත්තර දෙනවා. ගැටලු තියෙනවා නම් chat එකට දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් ලියලා තියාගන්න. අමතක වෙනවා නම් chat එකට දාන්න. මේ අවස්ථාව මගේ අරගන්න එපා.
මේ අලුත් දෙයක් වෙන්න පුළුවන් සමහර විට ඔයගලන්ට අපි දන්නේම නැති දේවල් අපි කොහොමද දරුවෙක් ආරක්ෂා කරගන්නේ කියන එක දැන් එන්නම අභියෝගයක් වීගෙන එනවා අපි දරුවෙක් ගේ ඇතුලේ දාලා දොර වහලා ගේට්ටු වහලා ගියාට ඉන්ටර්නෙට් එක හරහා ඊට වඩා වැඩි බරපතල හානි සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා එතනත් අපි කොහොමද ලොක් කරන්නේ? අපි කොහොමද ළමයා ඒකේනොත් ආරක්ෂා කරගන්නේ? මොනවද තියෙන ත්‍රෙට්ස් කියන එක තමයි අපි අද කතා කරන්නේ. සහ ඊට අමතරව අපි කතා කරනවා කොහොමද මේ වගේ ගැලවෙන්නේ? මොකද්ද තියෙන නීතිය අපිට තියෙන සහන මොනවද? අපි කාටද රිපෝට් කරන්නේ මේවා? ඒ ටිකත් අපි කතා කරනවා. සදුපමාය ඔව් මම සම්බන්ධ වුණා මේ මට දැනගන්න මගේ ස්ක්‍රීන් එක ෂෙයා වෙනවද කියලා. ඔව් ස්ක්‍රීන් එක ෂෙයා වෙලා තියෙනවා. එතකොට මම ආයි සෙෂන් එක කරගෙන යන්නම්. මම කතා කරමින් හිටියේ මේ සම්බන්ධ නීතිය ගැන විශේෂයෙන්ම අර දැන් කතා කරගෙන මම මීට පොඩි වෙලාවකට කලින් කතා කරගෙන හිටියේ අර ඔන්ලයින් සේෆ්ටි ඇක්ට් එක. එතකොට මේ නීතිය ඇතුලේ ඒගොල්ලෝ ස්පෙસિෆිකලිම මෙන්ෂන් කරලා තියෙනවා ඔන්ලයින් චයිල්ඩ් ඇබියුසර්ස් ගැන. ඒ කියන්නේ ඔන්ලයින් කියන වචනෙම ඒගොල්ලෝ මේ ඔන්ලයින් ප්ලැට්ෆෝම්ස් හරහා සිද්ධ වෙන සයිබර් ඔෆෙන්සස් ගැනම ස්පෙસિෆිකලි කතා කරලා තියෙනවා. දැන් මෙච්චර කාලයකට ලංකාවේ තිබ්බ නීතිය ගත්තට පස්සේ ඒක තිබුණේ අර ඔන්ලයින් කියන්නේ සයිබර් ක්‍රයිම් සම්බන්ධයෙන් තිබුණු නීතියක් නෙවෙයි සාම්ප්‍රදායික ප්‍රශ්න සම්බන්ධයෙන් කියන අසභ්‍ය ප්‍රකාශන කියන එක තමයි තිබුණේ. එතකොට ඒක යටතේ උදාහරණ විදිහට තිබුණේ ගොඩක් වෙලාවට කියන්නේ ලොකු ඒරියා එකක මුද්‍රිත ප්‍රකාශන වෙන්න පුළුවන් අසභ්‍ය චිත්‍ර වෙන්න පුළුවන් ඔය වගේ ලොකු ඒරියා එකක දේවල්. ඒව ඇතුලේ තමයි වීඩියෝ ප්‍රකාශන වගේ දේවල් තිබුණේ. හැබැයි මේ ඔන්ලයින් චයිල්ඩ් ඇබියුසස් කියන ඒක අර්ථකථනය වීමත් එක්කලා ඔන්ලයින් සේෆ්ටි ඇක්ට් එක හරහා ඔය මම අර කතා කරපු ගේමින් ප්ලැට්ෆෝම්ස් ලයිව් ස්ට්‍රීමින් වගේ දේවල් හරහා සිද්ධ වුණු සයිබර් ඔෆෙන්සස් පවා මේ අල්ලගන්න පුළුවන් වෙන නීතියක් එතකොට වෙනකොට ලංකාවේ තියෙනවා. ඒක ඇත්තටම මෑත කාලේදී හඳුන්වලා දුන්න එකක්. එතකොට දැන් වෙනකොට සමස්තයක් විදිහට හරිම තද නීතියක් මේ සම්බන්ධයෙන් තියෙනවා. ඊළඟට මම කතා කරගෙන යන්නම් මේ මොනවාද අපිට මෙහෙම ප්‍රශ්නයක් වුණාම යොමු වෙන්න තියෙන ආයතන කියලා. මෙතනදී කියන්නේ සයිබර් ඔෆෙන්ස් එකක් සිද්ධ වුණොත් පළවෙනියටම යොමු වෙන්න තියෙන ආයතන තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරිගණක අපරාධ විමර්ශන කොට්ටාසය අපි CCID එක කියලා කියනවා. මේ ස්ක්‍රීන් එකේ තියෙන නම්බර් එක සහ ඊමේල් එක. එතකොට දැන් කෙනෙක්ට යන්න බැරි නම් පළමු අවස්ථාවේදී ප්‍රශ්නයක් වුණොත් කෝල් කරලා පැමිණිල්ලක් දාන්න පුළුවන්. මේක තමයි නීතිමය ක්‍රියාමාර්ග ගන්න තියෙන ප්‍රධානම ආයතනය මේ වගේ ප්‍රශ්නකදී. ඊළඟට ශ්‍රී ලංකා පරිගණක හදිසි ප්‍රතිචාර සංසද මේක BMICH ප්‍රමිසස් වල තියෙන්නේ අපි සර්ට් එක කියලා කියනවා. එතකොට මේක තමයි මේ වගේ සයිබර් ප්‍රශ්නකදී ක්‍රියාමාර්ග ගන්න පුළුවන් පළවෙනිම මේ තියෙන තාක්ෂණික රාජ්‍ය ආයතනය. හිතන්නකෝ දැන් වීඩියෝ එකක් ලීක් වුණා, account එකක් hack වුණා. ඒ වගේ එකකදී ඉස්සෙල්ලාම අපි account එක අපි recover කරගෙන ඉන්න ඕනේනේ, වීඩියෝ එක ලීක් වුණ එක අයින් කරගෙන ඉන්න ඕනේ. මේක සම්බන්ධයෙන් තියෙන රාජ්‍ය ආයතනය තමයි ශ්‍රී ලංකා සර්ට් එක. ඒකටත් කෝල් කරලා ඒ අවශ්‍ය පැමිණිල්ල දාන්න පුළුවන්. ඊට අමතරව තියෙනවා 1929 ළමා උපකාරක සේවාව 1938 කාන්තා උපකාරක සේවාව මේ වගේ දේවල් වලටත් කතා කරනවා. දැන් මේ 1929 කියන්නේ ඒක සයිබර් ඔෆෙන්ස් එකක් නෙවෙයි ඕනෑම ප්‍රශ්නකදී යොමු වෙන්න පුළුවන් ආයතනයක්. ඊට අමතරව ශ්‍රී ලංකා පොලිසියට යොමු වෙන්න පුළුවන්. කියන්නේ පොලිසිය ළඟම තියෙන පොලිස් ස්ථානයට මේක අර ගොඩක් ප්‍රශ්න තියෙනනේ ගොඩක් වෙලාවට දැන් මෙහෙම ප්‍රශ්නයක් වුණාම ඒගොල්ලොන් අර පොලිසියට යනවා කියන එකට බය වෙන්න පුළුවන් එකපාරටම. එතකොට හැබැයි කියන්නේ පොලිසියට ගිහිල්ලා මේ වගේ ප්‍රශ්නයකදී පැමිණිල්ලක් දාලා තියෙන එක වැදගත් වෙනවා. සහ එතනින් එහාට මේ ආයතන ඔයගොල්ලන්ට කියන්නේ ඩිරෙක්ට් යොමු වෙන්න පුළුවන් ආයතන විදිහට අර වගේ දේවල් හඳුන්වන්න පුළුවන්. එතකොට දැන් සහ ඊළඟට මම විශේෂයෙන්ම කතා කරන්න ඕනේ දැන් මම අර කතා කරන්නේ ගෲමින් කියලා ඒ කියන්නේ
ෆේක් ප්‍රොෆයිල්ස් හදාගෙන ඇවිල්ලා කරන. ඒතර ඒක සම්බන්ධයෙන් ගත්තාම දැන් මේ වගේ සිද්ධියක් වුණා කියලා හිතන්නකෝ. ස්පෙસિෆිකලි මේක අල්ලන්න තරම් ස්පෙસિෆයි කරපු නීතියක් මේ සම්බන්ධයෙන් ලංකාවේ නැහැ. දැන් අපි උදාහරණයක් විදිහට UK වල වගේ ගත්තොත් ඒගොල්ලෝ ඔන්ලයින් ගෲමින් කියන එක සම්බන්ධයෙන්ම ඒගොල්ලොන්ගේ ස්පෙસિෆයි වෙච්ච නීතියක් තියෙනවා. සිංගප්පූරු වල ගත්තොත් ඒගොල්ලොන්ගේ දණ්ඩ නීති සංග්‍රහය ඇතුළේ මේ ඔන්ලයින් ගෲමින් කියන එක ඒගොල්ලෝ වරදක් බවට පත් කරලා තියෙනවා. ඕස්ට්‍රේලියාව වගේ රටවල් බොහොමයක එහෙම නීතියක් තියෙනවා. දැන් ලංකාවේ හැබැයි එහෙම ස්පෙસિෆයි කරපු නීතියක් මේ සම්බන්ධයෙන් නෑ. අර තියෙන නීති අම්තා විදියට අර්ථකථනය කරලා තමයි පාවිච්චි කරන්න වෙන්නේ. ඒතර අර ඒ වගේ තත්ත්වයක් ඇතුළතදී ගොඩාක් පරිස්සම් වෙන්න වෙනවා මේ වගේ ප්‍රශ්නවලදී. ඊළඟට මම කතා කරන්න යන්නේ මේ ඔන්ලයින් අවකාශ සිද්ධ ඒ කියන්නේ ඔන්ලයින් කියන එක සේෆ්ටි පාවිච්චි කරන එක ගැන දෙමව්පියන්ට අනුගමනය කරන්න පුළුවන් පියවර මොනවද කියන එක. පළවෙනි දේ තමයි මේක ගැන දෙමව්පියෝ ලොකු දැනුවත්භාවයකින් ඉන්න එක. දැන් සාමාන්‍යයෙන් ඒ කියන්නේ ගොඩක් වෙලාවට ඔන්ලයින් ස්පේස් එකේ කියන්නේ අපි හිතමුකෝ ෆෝන් පාවිච්චි කරනවා කියන එක ගැන. එතකොට දැන් ගොඩක් වෙලාවට දෙමව්පියන්ගේ මේක ගැන අවබෝධය කියන එක ලොකුවට අඩු නම් ඒගොල්ලන්ගේ පැත්තෙන් එන පළවෙනි රෙස්පොන්ස් එක තමයි ෆෝන් පාවිච්චි කරන්න එපා. ඒක ප්‍රශ්නයක්. ඒක අවුලක් අදින්න පාවිච්චි කර. ඒ වගේ රෙස්පොන්ස් එකක්. හැබැයි ඔය වගේ තත්ත්වයක් ඇතුළතදී අර දෙමව්පිය සහ දරුවා කියන දෙන්න අතර ලොකු ગેප් එකක් හටගන්නවා. මොකද අපිට ෆෝන් එක කියලා කියන්නේ තාක්ෂණය කියන්නේ එහෙම නැතුව ඉස්සරහට යන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපි බැරි වෙලාවක්වත් දරුවෙක් එක නැතුව ඉස්සරහට යන්න ගත්තොත් එතනින් එහා සිද්ධ වෙන්නේ අර සමස්ත ජෙනරේෂන් එකකට වඩා දරුවා මාර පස්සට යනවා වෙන එක. ඒක කියන්නේ සෝෂල් මීඩියා භාවිතයේදී වුණත් එහෙමයි. ගේමින් කියන එකේදී වුණත් එහෙමයි. මේ වගේ කියන්නේ අපි හිතමුකෝ ඒ කියන්නේ සමස්තයක් විදිහට සෝෂල් මීඩියා හරි මොනවා හරි පාවිච්චි කරන්නේ නැතුව මේ ෆෝන් එක පාවිච්චි කරන්නේ නැතුව ගමනක් යන්න සිද්ධ වුණොත් ලොකු ජෙනරේෂන් එකකට වඩා අර දරුවෝ පිටිපස්සට යනවා. එතකොට ඒ නිසා හොඳම විසඳුම තමයි දෙමව්පිය විදිහට ලොකු දැනුවත්භාවයකින් ඉන්න එක. දෙමව්පිය විදිහට මේ ඇප්ස් පාවිච්චි කරන එක. අපි හිතමුකෝ දැන් දරුවෝ වැඩි වශයෙන් යොමු වෙන සමහර ඒ කියන්නේ එක්ස්ප්ලොයිට් වෙන සමහර මාධ්‍යත් තියෙනවා TikTok, Snapchat වගේ දේවල්. දැන් මේවා ගැන දෙමව්පියන්ගේ තියෙන දැනුම ගොඩක් අඩු වෙනවා. හැබැයි මේ ඇප්ස් ගැන දැනුවත්භාවයකින් ඉන්නවා නම් මේ ඇප් එක ෆෝන් එකේ තියෙනවා නම් මොනවද දරුවා කරන්නේ කියන එක ගැන අවධානයෙන් ඉන්න පුළුවන් හැකියාව එතකොට වැඩි. ඒත් එක්කම මම මෙන්ෂන් කරන්න ඕනි ටිකක් තියෙනවා. දැන් ඔය ඒ කියන්නේ එක ගැන අවබෝධයෙන් ඉන්නකොට ඔයගොල්ලන්ට කරන්න පුළුවන් දෙයක් තමයි මොනවාද කන්ට්‍රෝල්ස් ඒ කියන්නේ ෆෝන් එකෙන්ම සෝෂල් මීඩියා වලින්ම තියෙන සමහර කන්ට්‍රෝල්ස් තියෙනවා. මේ කන්ට්‍රෝල්ස් දැම්මට පස්සේ ළමයාට ෆෝන් එක පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි පේරන්ටල් කන්ට්‍රෝල් එකක් ඇතුලේ පාවිච්චි කරන්න. අපි හිතමුකෝ දැන් ඩිවයිස් ලෙවල් ගත්තට පස්සේ දැන් සමහර ෆෝන් වල Android වල වගේ තියෙනවා ස්ක්‍රීන් ටයිම් එක ලිමිට් කරන සමහර ෆැසිලිටීස්. එතකොට ඒ වගේ දේවල් වලින් මොකද කරන්නේ? ඒගොල්ලෝ දවස පාවිච්චි කරන ප්‍රමාණය ලිමිට් කරන්න පුළුවන්. පාවිච්චි කරන්නේ මොනවද කියන එක ගැන සීමාවල් පනවන්න පුළුවන්. සමහර අනවශ්‍යයි බ්ලොක් කරන්න පුළුවන්. එතකොට ඒ වගේ දේවල් දාලා යාගේ අතට ෆෝන් එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඇප්ස් පැත්තෙන් ගත්තට පස්සේ අපි YouTube කියලා ගමු. YouTube එකේ තියෙනවා kids parental YouTube kids කියලා. එතකොට එතනදී ඒ වගේ එකක් දාලා ගියාට පස්සේ අර අනවශ්‍ය විදිහට YouTube එකේ තියෙන හැම දෙම ෆිල්ටර් වෙන්නේ නැතුව දරුවට එන්නේ නැහැ. යම් කිසි රෙස්ට්‍රික්ෂන් එකක් ඇතුලේ ඒ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් TikTok වල ගත්තට පස්සේ ඒකේ තියෙනවා family pairing කියලා. දැන් එතකොට එතනදිත් එයා පාවිච්චි කරන ස්ක්‍රීන් ටයිම් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එයාට ඩිරෙක්ට් මැසේජ් එන ඒවා කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඔය ඩිරෙක්ට් මැසේජ් කන්ට්‍රෝල් වෙනවා කියන එක ඒකත් එක්තරා විදිහකට හරිම වැදගත් දෙයක්. මම ඔබ්සර්ව් කරලා තියෙන දෙයක් තමයි සමහර වෙලාවල් වලට අර දැන් දරුවෝ දාන කන්ටෙන්ට් වලට ඒ වගේ දේවල් වලට අනේවා හරිම ලස්සනයි. අර එහෙමයි මෙහෙමයි කියලා දාන්නේ ගොඩාක් වයස පුද්ගලයෝ වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ අර හොඳ හිතින් දාන ලස්සනයි කියන එක නෙමෙයි අපිට තේරෙනවානේ අර යම් කිසි වෙනස් ආකාරයකට ඒගොල්ලෝ දාන කමෙන්ට්ස්. ඒතර මම පවා සමහර කන්ටෙන්ට් වල බලනවා මේ 8 9 පන්තියේ ළමයි කරන කන්ටෙන්ට් වලට කමෙන්ට් සෙක්ෂන් එකේ ඉන්නේ සාමාන්‍ය සමාජයේදී එයා ඇසුරු කරන වයස් මට්ටම් වල පිරිස් නෙමෙයි. ඒකට සමහරවිට එයාට ඩිරෙක්ට් මැසේජස් එයා සම්බන්ධකම් පවත්වන්නෙත් ඒ වගේ එයා සාම්ප්‍රදායිකව සමාජයේදී ඇසුරු කරන්න පුළුවන් එයාට දරා ගන්න පුළුවන් වයස් සීමාවල පුද්ගලයෝ නොවේ. එතකොට දැන් TikTok වගේ දෙයක් එයා ඇත්තටම හොඳ දේවල් වලට පාවිච්චි කරනවා නම් අර වගේ කන්ට්‍රෝල් එකක් දාලා පාවිච්චි කරාට පස්සේ එයාට ඩිරෙක්ට් මැසේජ් එන ඒවා ඊට පස්සේ
අනවශ්‍ය කන්ටෙන්ට් එන දේවල් ෆිල්ටර් කරලා පාවිච්චි කරන්න දෙන්න පුළුවන්. Instagram වලත් එහෙම තියෙනවා. ඊළඟට මේකේ මම සඳහන් කළා Snapchat වලත් family center කියලා එකක් තියෙනවා. අර ඒකෙන් ගොඩක් දේවල් restrict කරලා යට ගොඩක් මේ පාවිච්චි කරන්න දෙන්න පුළුවන්. මේ තුන්වෙනි තියෙන දැන් Wi-Fi router එකනොත් ඒ විදිහේ settings කරන්න පුළුවන්. අනවශ්‍ය websites වලට යන ඒවා block කරන්න පුළුවන්. එතකොට ඒක හරිම වැදගත් වෙනවා දරුවෝ විදිහට. කියන්නේ අවුරුදු 18ට අඩු දරුවෙක් යන්නේ නැති වෙබ්සයිට් එකකට යන්න පුරුදු වෙලා ඉන්නවා නම් අර ඒ වගේ දේවල් රෙස්ට්‍රික්ට් කරන්න පුළුවන් ක්‍රම තියෙනවා නේද? ඊට පස්සේ ගේමින් ප්ලැට්ෆෝම්ස් වලත් එහෙමයි. එතකොට මේ ෆෝන් එක ගැන දැනුවත්භාවයෙන් සෝෂල් මීඩියා ගැන දැනුවත්භාවයෙන් ඉන්නවනම් මේවා පාවිච්චි කරලා ඕනි රෙස්ට්‍රික්ෂන්ස් කරලා ඒගොල්ලන්ට සුදුසු වෙන විදිහට ඒගොල්ලන්ගේ අතට ෆෝන් එක දෙන්න පුළුවන්. සහ දරුවෝ කරන්නේ මොකක්ද කියන එක හැම වෙලාවෙම ලින්ක් කරන්න පුළුවන්, නිරීක්ෂණය කරන්න පුළුවන් ඇප් තියෙනවා. අනවශ්‍ය විදිහට ඒක නිරීක්ෂණය කරනවා කියන එක නෙවෙයි. යාගේ පර්සනල් බවුන්ඩරිස් අර ගොඩාක් මේවා කරමින් නමුත් හරි කන්ට්‍රෝල් එකක පවත්වාගෙන යන්න ඒක වැදගත් වෙනවා. එතකොට ඒ වගේ දේවල් තමයි ඇත්තටම අර කියන්නේ පළවෙනි එක තමයි දෙමාපිය විදියට මේක දැනුවත්භාවයකින් ඉන්න එක. ඊළඟ එක තමයි ඒගොල්ලොත් එක්කලා ඕපන් ඩිස්කෂන්ස් කරන එක. ඒ කියන්නේ දරුවොත් එක්කලා ඕපන්ලි කතා කරන එක. ඔයාට කවුරු හරි කෙනෙක් නරක විදියට මැසේජ් කරනවද? ඔයාට මෙහෙම දෙයක් වුණාද? සහ එහෙම විදියට කතා කරලා දරුවා මොනවාම හරි විදියකට තොරතුරක් රිවීල් කරනවා නම් ඒ රිවීල් කරන පළමු මොහොතේදීම අර දඬුවම කියන කෑල්ල ඉස්සරහට ගන්නේ නැතුව ඒ කතන්දරේ කියන්නේ යා එක්ස්ප්ලොයිට් වුණු කතන්දරේ කියන්න සේෆ් ස්පේස් එකක් යාට හදන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත් වෙනවා. අනිත් එක තමයි දරුවෙක්ගේ පර්සනල් කියන්නේ ළමෙක් විදිහට යාට තියෙන පර්සනල් බවුන්ඩරිස් මොනවද කියලා යාට කියා දෙන එක. හරිම වැදගත් දෙයක්. ඔයාගේ ශරීරය කියන්නේ කාට අයිති දෙයක්ද? ඒක වෙන ඔයා යාළු වෙන හරි කවදා හරි යාළු වෙන බොයිෆ්‍රෙන්ඩ් අයිති වෙන දෙයක් නෙවෙයි. එහෙම කියන්නේ කැමති විදිහට ඕනි වෙලාවට ෆොටෝස් යවන්න හරි මොනා කරන්න හරි ඒක වෙන කෙනෙකුට අයිති වෙන දෙයක් නෙමෙයි. තමන්ගේ ශරීරය තමන්ට අයිති වෙන දෙයක්. ඒකේ ප්‍රයිවට් පාර්ට්ස් තමන්ට අයිති දේවල්. ඒතකොට ඒවා ටච් කරන්න ඒවා දකින්න වෙන කාටවත් අයිතියක් නැහැ. මෙන්න මේ කියන පර්සනල් බවුන්ඩරිස් ගැන හරි අවබෝධයක්. ඒ පර්සනල් බවුන්ඩරිස් ගැන අවබෝධයක් දෙන ගමන්ම ඩිජිටල් බවුන්ඩරිස් ගැන අපි ෆෝන් එකක් සෝෂල් මීඩියා පාවිච්චි කරනකොට කොහොමද ලිමිට් ඒජ් එකක් තියාගෙන මේ දේවල් පාවිච්චි කරන්නේ අනවශ්‍ය විදිහට අපේ කන්ටෙන්ට් යවන්නේ නැතුව කොහොමද පාවිච්චි කරන්නේ කියන එක ගැන අවබෝධයක් දෙන එක හරිම වැදගත් වෙනවා. එතකොට මේ වගේ දේවල් තමයි එතකොට අපිට අර parental guidance කියන කෑල්ල ඇතුලේ කතා කරන්න පුළුවන් දේවල් විශේෂයෙන්ම කියන්න කැමති අර පුළුවන් නම් දරුවෝ පාවිච්චි කරනවා නම් අර කන්ට්‍රෝල් එකක් ඇතුලේ රෙස්ට්‍රික්ෂන්ස් ඇතුලේ ඒගොල්ලන්ට දේවල් පාවිච්චි කරන්න දෙන්න parental controls ඇතුලේ ඒක ගොඩක් ඉෆෙක්ටිව් දෙයක් වෙයි. සහ දරුවත් එක්කලා නිරන්තරයෙන්ම සමීප සම්බන්ධතා පවත්වන එක. මගේ ප්‍රසන්ටේෂන් එකේ ෆයිනල් පාර්ට් එක විදිහට ඇත්තට මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ සෝෂල් මීඩියා කියන්නේ ඇත්තටම සෝෂල් මීඩියා විතරක් නෙමෙයි මෙතනදී මේ සයිබර් ස්පේස් එක කියන්නේ නරක දෙයක්ද? ෆෝන් පාවිච්චිය කියන්නේ නරක දෙයක්ද? ස්ක්‍රීන් ටයිම් කියන්නේ නරක දෙයක්ද? නෑ හැම නරක දෙයක් නෙවෙයි. අපි ගත්ත ඒ කියන්නේ මම අර කලිනුත් කිව්වා වගේ මේක නැතුව කෙනෙක්ට කියන්න පුළුවන් අපි අපේ කාලේදී මේ දේවල් පාවිච්චි කරන්නේ නෑ ඒවා පාවිච්චි කරන්නේ කියන එක කිව්වොත් ඒක ඇත්තටම එක්තරා දුරකට ඒකාන්තවාදී පාර්ට් එකක්. දැන් මම පෞද්ගලිකව ගත්තා මම ඉස්කෝලේ යන කාලෙදී පාවිච්චි කරාටත් වඩා දේවල් වඩා ඇප්ස් මගේ නංගි මල්ලි ගෙදර පාවිච්චි කරනවා. හැබැයි මට සමහර ලාවට හිතෙන වෙලාවල් තියෙනවා මේගොල්ලෝ ඇයි මේව පාවිච්චි කරන්නේ? මේ මොකටද මේ දේවල් වගේ එහෙම කියන හිතන. හැබැයි ජෙනරේෂන්ස් විදිහට අපි ඉස්සරහට යනවා කියන එක අපි පළවෙනියටම අවබෝධ කරගන්න ඕනේ. එතකොට හොඳම දේ තමයි අර පිහියකින් දෙපැත්ත කැපෙනවා වගේ හොඳක් තියෙනවා නරකක් තියෙනවා කියන කෑල්ල අවබෝධ කරගෙන ෆෝන් එක හරි සෝෂල් මීඩියා හරි මොනවා හරි දේවල් පුළුවන් තරම් හරි විදියට පාවිච්චි කරන එක. එතකොට ඉස්කෝලේ යන ළමයි විදිහට මේ සයිබර් ස්පේස් එක ඇතුලේ අපිට ඒක ඉගෙන ගන්න පාවිච්චි කරන්න විශේෂයෙන්ම ඉස්කෝලේ යන කාලේදී ඉගෙන ගන්න පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහේ ගොඩාක් ෆැසිලිටිස් අද වෙනකොට තියෙනවා. අපි ලංකාව පැත්තෙන් ගත්තොත් දැන් අපි දන්නවා DP education ඊතක්සලා වගේ දේවල් ඒක හරිම ප්‍රචලිත දේවල්. දැන් ඊතක්සලාව ගමුකෝ. එතකොට අපිට ගියාට පස්සේ يعني ඕන්න අපිට සිලබස් එක ඕන්න. ඊට පස්සේ පාස් පේපර්ස් ඕන්න. ඒවා අර year wise එකේ තියෙනවා. ඊට DP education වගේ DP education ඊට පස්සේ නැනසල කියලා තියෙනවා මේ නැනස TV කියලා. ඒතර මේ වගේ දේවල් වල අර
ඒ කියන්නේ ගොඩාක් දුරට ඒ කියන්නේ පාඩම් එක්ස්ප්ලেইন කරන දේවල් මේ වගේ දේවල් ගොඩක් අන්තර්ගත වෙනවා. සහ දැන් නනස ටීවී එක එහෙම ගත්තම අර මේ මොනවාද අඩු ඩේට කනෙක්ෂන් එකකින් යන්න පුළුවන් විදිහට ඒගොල්ලෝ ෆැසිලිටිස් හදලා තියෙනවා. ඒතර මේ හිතන්නකෝ කියන්නේ මේවා ඔක්කොම ඇත්තටම හරියට පාවිච්චි කළොත් මේවෙන් පාස් පේපර්ස් ගන්න පාඩම් අහන්න මේ වගේ දේවල් වලට අර සෝෂල් මීඩියා වල වැරදි දේවල් කරන්න කාලේ නැති වෙන තරමට දවස ෆිල් කරගන්න පුළුවන් තරම් දේවල් ඇත්තටම ෆෝන් එක හරහා දරුවෙක්ට තියෙනවා. ඊට පස්සේ දැන් ඔය දැන් ටෙලිග්‍රෑම් වගේ දේවල් ටෙලිග්‍රෑම් වෙන්න පුළුවන් WhatsApp කමියුනිටි වගේ දේවල් වෙන්න පුළුවන් වැරදි දේවල් වලට දරුවෝ පාවිච්චි කරන ප්‍රමාණය වැඩි. හැබැයි අර ඕනි පාස් පේපර්ස් ගන්න සමහර ඒ කියන්නේ පාඩම් මාලා ගන්න හොඳ තෝතැන්නක් විදිහට ඔය ටෙලිග්‍රෑම් වගේ දේවල් අපිට ඇත්තටම හඳුනන්න පුළුවන්. මම ඉස්කෝලේ එල්වස් කරන කාලෙත් මම කියන්නේ ගොඩක් වෙලාවට ඔය ටෙලිග්‍රෑම් වල තියෙන ටෙලිග්‍රෑම් වල ක්විස් දෙනවා. කියන්නේ ප්‍රශ්න මාලා දෙනවා. ඒගොල්ලෝ අර විනාඩි 20ක් ඇතුළතදී ඒගොල්ලෝ ප්‍රශ්න මෙච්චරම ඒතර ඒ කියන්නේ මේ ප්‍රශ්න වලට ඉක්මනින්ම උත්තර දෙන අය එදා දවසේ 1 2 3 කියලා ඒගොල්ලෝ අන්තිමට ලිස්ට් එකක් දානවා. ඒතර මම පුරුදු වෙලා හිටියා ඒගොල්ලෝ පාඩමෙන් පාඩමට දාන්නේ. හිතන්නකෝ මම දැන් ජියෝග්‍රැෆි මම ඒ ලෙවල් වල සබ්ජෙක්ට් එකක් විදිහට ජියෝග්‍රැෆි කළා. එතකොට ඒ අදාළ පාඩමෙන් පාඩමට ඒගොල්ලෝ දාන ප්‍රශ්නාවලි වලට පොඩි කාලයක් ඇතුළත පොඩ ගාලා ඒ කියන්නේ ඒවට උත්තර උත්තර දාන්න කම්පීට් කරන්න ලොකු ළමයි ප්‍රමාණයක් එකතු වෙනවා. සමහරවිට ඒ කියන්නේ 500 ගණන් එහෙම එකතු වෙන ලාලුත් තියෙනවා. එතකොට මම පුරුදුලා හිටියේ අර දවසින් දවස කොහොමද මම එක වෙන්නේ? ඒ කියන්නේ මම මේ 10 දෙනා අතරට එන්නේ කොහොමද? මම 3 වෙන්නේ 2 වෙන්නේ කොහොමද කියලා මට හරි එකක් තිබ්බා. ඒක ඇතුලේ මම මොකද කරන්නේ? හවස 6ට මට බොට් එක දානවා නම් මම කලින් දවස් හොඳට පාඩමත් බලා ගන්නවා. අර එහෙම ක්‍රමවේද මම පවා අනුගමනය කරා. ඉතින් අර ඒ වගේ දේවල් අනුගමනය කරන ඇත්තටම ඒවා අපේ ඇකඩමික්ස් වලට ඇක්ටිව්ලි යොදා ගන්න පුළුවන් දේවල්. එතකොට දැන් සමහර ඇප්ස් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හිතන්නකෝ ඔයගොල්ලන්ගේ අර ඉංග්‍රීසි ස්පීකින් හදාගන්න පුළුවන් නම් හදාගන්න කැමති නම් අර ඒ වගේ දේවල් දියුණු කරගන්න පුළුවන් ඇප් තියෙනවා. සමහර ඔය AI මුල් කරගත්තු ඇප් පවා ඒ වගේ දේවල් වලට තියෙනවා. ඊට පස්සේ ගතට පස්සේ මේ මමත් ඔය පාවිච්චි කරපු එකක් තමයි ඔය කියන්නේ ටයිම් ඒ කියන්නේ පාඩම් කරන දැන් ප්ලාන්ට් ඇප් එක කියලා වගේ ඇප්ස් තියෙනවා. අර පාඩම් කරන වෙලාව අනුව ඒගොල්ලෝ අර අපිව අප්ග්‍රේඩ් කරන අද දවසට මෙච්චරක් පාඩම් කරා. ඒකට ඔයා මෙච්චරක් හිතන්න මෙච්චරක් දිනුම් වගේ අර සමහර අපිට දෙන දේවල් තියෙනවා. ඒතර අර එහෙම දේවල් පාවිච්චි කරලා අපි අනවශ්‍ය දෙයට සෝෂල් මීඩියා පාවිච්චි කරන්න ෆෝන් එක අතට ගන්න නම් අර ඇප් එක ඔන් කරාට පස්සේ අර අපි පාඩම් කරන වෙලාව තමයි එතන මාක් වෙන්නේ. ඒ වගේ ඇප්ස් තියෙනවා අපිට හිතලා අපිව රෙස්ට්‍රික්ට් කරගන්න බැයි නම් හැබැයි අපිට රෙස්ට්‍රික්ට් කරන්න පුළුවන් දේවල්. එතකොට ඔය වගේ සහ විශේෂයෙන්ම e-libraries තියෙනවා. දැන් මමත් ගොඩක් වෙලාවට මගේ ඉංග්ලිෂ් ඔය රීඩින් වගේ දේවල් හදාගන්න පාවිච්චි කරපු එකක් තමයි අර e-libraries වල තියෙන පොත් කියවපු එක. එතකොට සමහර අපිට කියන්නේ afford කරන්න බැරි පොත් පවා ඒ libraries වල තියෙනවා. එතකොට ඒ දේවල් e-book එකක් විදිහට කියවලා අර එහෙම ෆැසිලිටිස් ඕනි තරම් තියෙනවා. ඒ ඇකඩමික් පැත්තේ. ඊළඟට ගත්තට පස්සේ අපි සෝෂල් මීඩියා කියන එක අපි කියන දැන් TikTok, Snapchat මේ වගේ දේවල් මම කිව්වේ මේවෙන් අවුල් වෙන්න පුළුවන් කියලානේ. ඒතර මේවා හරි දේවල් වලට පාවිච්චි කරන්න බැයිද? ඒකත් අර කිව්වා වගේ අපි දන්නවා WhatsApp community තියෙනවා, Telegram community තියෙනවා. හරියට pass papers, පාඩම් මාලා, notes වගේ දේවල් share වෙනවා. A level කරන ළමයි වගේ ඉන්නවා නම් A level කරන කාලෙකදී ඉතින් හරිම වැදගත් වෙන ඕනි තරම් social media platforms තියෙනවා. එතනින් එහාට ගිහිල්ලා කෙනෙක්ට ඒගොල්ලන්ගේ අර දක්ෂතාව උපනංව ගන්න. ඒ වගේ දේවල් වලට හරියට පාවිච්චි කරන්න පුළුවන් platform එකක් තමයි මේ social media කියන්නේ. දැන් ඇත්තටම නටන්න කැමති දරුවෙක් ඉන්නවා නම් එයාගේ content හරි විදිහට, හරි formal විදිහට content දාන්න පුළුවන් මාධ්‍යයක් තමයි TikTok. කියන්නේ සින්දු කියන්න කැමති නම්, චිත්‍ර අඳින්න කැමති නම් ඒ දේවල් social media පාවිච්චි කරලා අප් කරගන්න පුළුවන්. එතකොට දැන් අර මම කලින් කිව්වාගේ parental control එකක් ඇතුළත් මේවා කරනවා නම් ඇත්තටම ඒක කවදා හරි අනාගතයේදී දරුවාට ලොකු effectiveness එකක් ලැබෙන විදිහේ දෙයක් තමයි අර social media හරහා ඒගොල්ලන්ගේ පෞද්ගලික දක්ෂතා ඔප්නංව ගන්නත් පුළුවන්. විශේෂයෙන්ම ඔය TikTok වගේ platforms ගත්තට පස්සේ. එතකොට මෙන්න මේ වගේ දේවල් තමයි ඇත්තටම කියනවා නම් මේක අර effective usage කියන එක ඇතුලේ අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ. එකක් මේක academic පැත්තට හරියම වැදගත් වෙනවා. අනිත් පැත්තෙන් ඔයාගේ තියෙන දරුවාගේ තියෙන දක්ෂතා වැඩි දියුණු කරවන්නත් මේක පාඩයක් විදිහට පාවිච්චි කරවන්න පුළුවන්. එතකොට මට
අන්තිමට කියන්න තියෙන දේ තමයි අර කලිනුත් මම රිපීටඩ්ලි කියපු එක අපිට ෆෝන් එක හරි සෝෂල් මීඩියා හරි නැතුව ගමනක් යන්න බෑ. අපිට ඒකත් එක්ක තමයි ගමනක් යන්න වෙන්නේ සහ ඒකත් එක්ක ගමනක් ගියොත් එකෙන් අපිට ලැබෙන දේවල් වැඩි. එතකොට දරුවට ඇත්තටම ක්‍රිටිකලි තින්ක් කරලා එයා පිළිබඳ තීරණ ගන්න පුළුවන් වයසක් එනකම්. මම කියන්නේ දරුවට එයා ගැන තීරණ ගන්න පුළුවන් වෙන වයසක් එනකම් කියලා. ක්‍රිටිකලි ඇත්තටම එයා ගැන හිතලා එයාට හොඳ දේ තීරණය කරන්න පුළුවන් වයසක් වෙනකම් යම් රෙස්ට්‍රික්ෂන්ස් ඇතුලේ එයාට මේ දේවල් පාවිච්චි කරන්න දෙන එක තමයි වැදගත්ම සහ හොඳම දේ කියන එක තමයි මට අන්තිමට කියන්න තියෙන්නේ. එහෙනම් මගේ පැත්තෙන් සෙෂන් එක මේ විදිහට ඉවර වෙනවා. අපිට ප්‍රශ්න මොනා හරි තියෙනවා නම් Q&A සෙෂන් එක වෙලාවේදී යොමු කරන්න පුළුවන්. ඔබට ප්‍රශ්න මොනවා හරි තියෙනවද දෙමව්පියන්ට? මම හිතන්නේ සඳුපමා හොඳට විස්තර කරා හැම දෙයක්ම ගැටලු නැති වෙන විදිහට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අහන්න දැන අවස්ථාවක් තියෙනවා. How to do website restrictions. වෙබ්සයිට් රෙස්ට්‍රික්ෂන්ස් කරනවා නම් ක්‍රම කීපයක් තියෙනවා. එකක් ඔයාට ලේසිම ක්‍රමය තමයි Google Family App එක දාගන්න එක. Google Family App එක free app එකක්. දැන් මම නම් ඇත්තටම කළා තියෙන මගේ දරු දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් අවුරුදු 10යි, එක්කෙනෙක් අවුරුදු 13යි. හරිම අමාරුයි දේවල් රෙස්ට්‍රික්ට් කරන්න. ඉතින් අපි කළා තියෙන අපි ටැබ් එකක් දීලා තියෙනවා. මේ දෙන්න ඒක කොමන් යූස් කරන්න ඕනේ. එතකොට එක්කෙනෙක්ට අයිති වෙන්නේ නැහැ. අනිත් එක්කෙනා දකිනවා මොකද්ද වෙන්නේ කියන එක. සහ අපේ ෆෝන් එකට තමයි අපි මේ Google Family App එකේ parental control එක දාගන්න ඕනේ අපේ ෆෝන් එකට. ඒත් එයාගේ ෆෝන් එකට අපි Google Family link එක දාලා එයා child වෙනවා. එතනින් අපිට පුළුවන් websites restrict කරන්න, timing restrict කරන්න. දැන් අපි ඒගොල්ලන්ට ලව් කරනවා WhatsApp පැය දෙකක් විතර, YouTube පැයක් විතර ලව් කරනවා. ඊළඟට ටැබ් එක ඔන් වෙන්නේ හවස 3:00ට. රෑ 9ට ඔෆ් වෙන්න දාලා තියෙන්නේ. සමහර දවසට ඒක රෑ 10 කරනවා. මොකද හෝම්වර්ක් කරන්න තිබුණොත්. මොකද හැමෝම හෝම්වර්ක් කරන්න කොහොමත් එයාලට ටැබ් එක අවශ්‍ය වෙනවා. එකක් යාළුවන්ගෙන් දේවල් ඉල්ලගන්න. හැබැයි අපි හැම ඇප් එකක් මොනිටර් කරලා රෙස්ට්‍රික්ට් කරනවා. අවශ්‍ය ඇප්ස් ටික විතරයි අලව් කරන්නේ. අවශ්‍ය නැති ඇප්ස් ටික ඔක්කොම ඩිසේබල් කරන්න පුළුවන් ඒකේ. සහ අපිට ඩොමේන්ස් බ්ලොක් කරන්න පුළුවන්, වෙබ්සයිට්ස් බ්ලොක් කරන්න පුළුවන් මේ Google Family link එකෙන්. අනිත් ක්‍රමය තමයි ඔයාලට සම්පූර්ණයෙන් Wi-Fi router එකෙන්ම බ්ලොක් කරන්නත් පුළුවන්. ඒක ඔයගලන්ට router patch ටික අරන් තියෙන Dialogද Mobitelද ඒ ආයතන වලට කතා කරලා විස්තර දැනගන්න පුළුවන්. කොහොමද router එක access කරලා අපි බ්ලොක් කරන්නේ කියන එක. එහෙම බ්ලොක් කරන්නත් පුළුවන්. ඒතර කිසිම device එකකින් යන්න බෑනේ මේ වෙබ්සයිට් එකට. ඇත්තටම රෙස්ට්‍රික්ට් කරන්න ඕන තරම් ඇප්ස් තියෙනවා, ක්‍රම තියෙනවා. එකම දේ අපේ දෙමව්පියෝ දන්නේ. අපි පාස්වර්ඩ් එකක් දාලා තිබ්බත් අපේ දරුවෝ කොහොම හරි ඕක හොයා ගන්නවා. මොනවා හරි ක්‍රමයකින් හොයා ගන්නවා පාස්වර්ඩ් එක. ඒගොල්ලෝ හරිම සූක්ෂමයි අපිට වැඩියි. ඉතින් ඒක නිසා අපිත් සූක්ෂම වෙන්න ඕනේ. අනිත් දේ තමයි ඒගොල්ලෝ ටෙක්නොලොජි ගැන දන්නවා අපිට වැඩියි. ඒත් අපි ටෙක්නොලොජි ගැන පොඩ්ඩක් අප්ඩේට් වෙන්නත් ඕනේ. මම හිතනවා මේ සෙෂන් එක ගොඩක් ඉන්ෆෝමේටිව් වැදගත් වුණා. දෙමව්පියන් මම රෙකෝඩින් එකක් ෂෙයා කරන්නම්. ඔයගොල්ලන්ගේ අනිත් දෙමව්පියන්ටත් ෂෙයා කරන්න. සද්දුපමාගෙන් තව ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන්. මට කතා කරන්න. අපිට ගැටලුවක් වෙනකන් අපි දන්නේ නැහනේ කොහොමද මේකට අපි මුහුණ දෙන්නේ කියන එක. ඉතින් ඒ ගැන අපි දැනුමෙන් සන්නද්ධව සිටීම තමයි පේරන්ට්ස් විදියට අපිට කරන්න වෙන්නේ. අපි දන්නේ ඉස්සරහට මොනවා වෙයිද තව threats වැඩි වෙයි. තව ප්‍රශ්න වැඩි වෙයි. හැම දෙයකම ඉතින් එක අඩියක් ප්‍රශ්න උඩට යද්දී තව අඩියක් අපි
ඒක විසඳුම් හොයාගෙන උඩට යන්න ඕනේ. හොඳයි අපි නම් සෙෂන් එක අවසන් කරනවා. අද ජොයින් වුණ හැමෝටම ස්තුතියි. හැමෝටම දරුවන්ව රැක ගන්න පුළුවන් හොඳ ජීවිතයක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you සදුතුමා අද ජොයින් වුණාට iconic education වෙනුවෙන් අපි ඉදිරියේදී තව වැඩසටහන් කරමු. Thank you, teacher. Thank you.